have a lot on their plates. විශ්වවිද්‍යාල සිසුන් සහ බාහිරෝපාදී GAQ සිසුන් සඳහාම ඉංග්‍රීසි භාෂාව උගන්වන අංක 1 ආයතනය Successful English Academy ලංකාවේ හොඳම පළපුරුදු ප්‍රවීණ ඉංග්‍රීසි ගුරුවරයා තිලින ගමගේ. Hello everybody, welcome to Successful English Academy conducted by Tilina Gamage. You come to this class, learn, improve your English knowledge. So what I am going to teach you in this course, I am going to teach you all the basic stuffs that you want, such as grammar and basic vocabulary and sentences structure, so on. You might be wondering, why am I not able to speak English fluently? Why can't I speak English with confidence without any hesitation? So, මේ course එකේදී විශ්වවිද්‍යාල සිසුන්ටත් බාහිරෝපාදී සිසුන්ටත් සරලව ඉංග්‍රීසි භාෂාව කියා දෙන්න තමයි මම උත්සාහ කරන්නේ. මම පොඩි පුංචි තරක් ගන්නම් අපිට ගොඩක් අමතක වෙන ඒ වගේම ගොඩක් දෙනෙක් ඉගෙන ගන්න දැති තැනක් මම ගන්නම්. affixes, normal affixes can be divided into two portions, prefixes and suffixes. prefixes කියන්නේ මුලට යොදන උපසර්ග, අගට යොදන උපසර්ග. වලට දැන් පේනවා ඇති. මුලට යොදන උපසර්ග, අගට යොදන උපසර්ග. මම පුංචි දෙයක් ගන්නම් සිංහලෙන්. බලන්න මේ රහස. ලස්සන කියන පදය ගන්නකො. ලස්සන කියන්නේ සාමාන්‍ය නාම පදයක්. ඉංග්‍රීසි වලින් ගත්තත් නාම ලස්සනනේ. ලස්සන, ලස්සනයි. ලස්සනයි කියනකොට නාම විශේෂණයක් කෙනෙක් විස්තර කරනවා. ලස්සන කරනවා ක්‍රියාපදයක්. ලස්සන කරන්න ඒත් නාම පදයක් පුද්ගලයෙක් කෙනෙක් කියන්නේ. right? දැන් කෙනෙක්ව විස්තර කරනවා ඒ වගේම ඒ විස්තර කරන ඒ ක්‍රියාපදයක් තියෙනවා. right? දැන් බලන්න beauty කියන එකට දානවා අපි full, beautiful. අපි suffixes එකක් දාලා beauty කියන එකට අගට පදයක් දාලා beautiful නිර්මාණය කරගත්තා. beauty, beautiful, adjective ලස්සනයි, beautifully ලස්සනට, beautify ලස්සන කරනවා, beauteous ලස්සනයි එකත් adjective එකක්, adjective දෙකක් තියෙනවා, beautiful, beauteous OUS අපිට දාලා හදා ගන්න පුළුවන් suffixes එකක් විදියට. ඒ වගේම beautician ලස්සන කරන්න. මෙන්න මෙහෙම ඔයා පද වර්ග බෙදලා නාම පදය, ක්‍රියාපදය, නාම විශේෂණය විශ්වවිද්‍යාල විශ්වවිද්‍යාල සිසුන් සහ බාහිරෝපාදී GAQ සිසුන් සඳහාම ඉංග්‍රීසි භාෂාව උගන්වන අංක 1 පන්තිය ඔන්ලයින් Zoom ඔස්සේ ලංකාවේ හොඳම ඉංග්‍රීසි ගුරුවරයා තිලින ගමගේ. උදෑසන හෝ රාත්‍රී කාලයේ ඔබට පහසු වේලාවක කැමති ආකාරයෙන් සම්බන්ධ විය හැක. බාහිරෝපාදී සිසුන් සඳහා පන්ති සහ විශ්වවිද්‍යාල සිසුන් සඳහා සයමාසික පාඨමාලාව. සාධාරණ අය කිරීම, ගැඹුරු විෂය කොටස් සරලව කියා දෙන ලංකාවේ හොඳම ඉංග්‍රීසි ගුරුවරයාගෙන් ඔබත් ඉංග්‍රීසි හරියටම ඉගෙන ගන්න. උපාධි සිහිනය සැබෑ කරගන්න ඉංග්‍රීසි භාෂාව අනිවාර්ය වූ මොහොතක ඔබ සහභාගී විය යුතුම පන්තිය. පන්තියට සහභාගී වීමට තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. අමතන්න 071 5 701 723. ලංකාවේ හොඳම පළපුරුදු ප්‍රවීණ ඉංග්‍රීසි ගුරුවරයා තිලින ගමගේ. Have a good night everybody. මාව ඇහෙනවද හැමෝටම? right, okay. Good night, happy new year everybody. සුබ අලුත් අවුරුද්දක් හැමෝටම.
බාහිර උපාධි සිසුන් සහ විශ්වවිද්‍යාල සිසුන් වෙනුවෙන් තමයි අපි මේ පාඨමාලාව අද ආරම්භ කරන්නේ විශේෂයෙන්ම ළඟ තියෙන එක්සෑම්ස් මූලික කරගෙන විභාග වලට කොහොමද සූදානම් වෙන්නේ කියලා තමයි අද අපි කතා කරන්නේ. right happy new year. අපි බලමු මොකද්ද මේ පන්තියේ තියෙන විශේෂත්වය කියලා. ගොඩක් දවසක් පෙරම්පුරලා අද තමයි මේ පන්තිට ජොයින් වුනේ නේ. ඉතින් වීඩියෝ එක පොඩ්ඩක් ඔන් කරාට කමක් නැහැ. හැබැයි ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැති විදියට ඔන් කරන්න. ඒ කියන්නේ පිළිවෙලට ඉන්න ඕන හැබැයි. ඇඳ උඩ නිදාගෙන මේ net එක දාගෙන টয়ලට් එකේ එහෙම නැතුව පිළිවෙලට වාඩි වෙලා ඉන්නේ. එතකොට පිළිවෙලයි. දැන් මාව පේනවනේ. මම ඉතින් කරදර කරන්නේ නැහැ ගොඩක් මේ ටීවී එක ඔන් කරගන්න ඔන් කර මේ ඔන් කරගන්න කීකේ වීඩියෝ එක මම කරදර කරන්නේ නැහැ. පුළුවන් හැම කෙනෙක් මෙහෙම ඉන්න මොකද ලයිව් මාත් එක්ක ඉන්නවා කියන එතකොට තේරෙන්නේ. මාව ඇහෙනව නේද හොඳට? හැමෝටම මාව ඇහෙනව නේද? ගැටලුවක් නැහැ නේද? right. දැන් මුලින්ම මම දෙයක් කියන්න ඕන. මොකද දැන් මාව චෙක් කරන්න එහෙම ළමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ පන්තිය උගන්වන්නේ සම්පූර්ණයෙන්ම මගේ වැඩපිළිවෙල. ඒ කියන්නේ මම පුරුදු වෙන උගන්වන කෙනෙකුත් නෙවෙයි. ඒක මුලින්ම කියන්න ඕන. ඒ කියන්නේ පුරුදු වෙන පන්තියක් ගන්නකොට ඩේටා කාඩ් එකක් දාගන්න අතක් පාතක් නැතුව එහෙම පන්ති කරන කෙනෙක් නෙවෙයි. තිලින ගමගේ කිව්වම ඔයාලා සර්ච් කරලා බලන්න පුළුවන්. හරි? එතකොට මං ගැන මම ලොකු දේවල් කියන්නේ නැහැ. ගොඩක් අය ඉතින් මං ගැන දන්නවා. තිලින ගමගේ කියලා Facebook පිටුවට ගිහිල්ලා බැලුවාම ඕන තරම් සක්සස්ෆුල් ඇකඩමියේ රිවිව්ස් බලන්න පුළුවන් ඔයාට ඕන තරම්. හරි? ඒ ඔයාට හිතෙන්නේ නැතුව ඇති. එහෙම කියන්නේ එතකොට මෙයා ඔච්චර වයසක් නැහැ අවුරුදු 50කටක් වෙන වගේ කතා කරන්නේ ඇයි කියලා. සාමාන්‍යයෙන් මම දැන් අවුරුදු 8කට ආසන්න කාලයක් ක්ලාසස් කරනවා. කියන්නේ විශ්වවිද්‍යාලයට ආපු කාලේ ඉඳලා මම ගාල්ලෙන් කැම්පස් ඇවිල්ලා කැලණි විශ්වවිද්‍යාලයේ ඩිග්‍රී කරලා යුනිවර්සිටි ළමයින්ට කැම්පස් ළමයින්ට උගන්වලා බාහිර උපාධි ආයතන කීපයකම වැඩ කළා. තමයි මේ කොරෝනා එකත් එක්ක ඔන්ලයින් ආවේ. දැන් සාමාන්‍යයෙන් ඕගොල්ලෝ බාහිර උපාධි ආයතන ගත්තොත් එහෙම ඕගොල්ලෝව සූරාගෙන කාලා විනාශ කළා. මං හිතන්නේ මේ කීවෙනි පන්තියද මන්ද මේ ඕගොල්ලෝ ජොයින් වෙලා. සමහර නම් පළවෙනි පන්තිය වෙන්නේ නැති. පන්තිය වෙන්න පුළුවන්. නමුත් ගොඩක් බොහෝ දෙනෙක් රට පුරා පන්ති ගිහිල්ලා තමයි මේ ඉන්නේ මේ පන්තියට. මේකත් හරි සැකෙන් ඉන්නේ. මූ මොනවා කරයිද? හොරෙද්ද? එතකොට පොර මොන වගේද දන්නේ නැහැ. ඒ වගේ මාර ඔළුවේ ඇත්තටම බරකින් ඉන්නේ. අනිත් එක බාහිර උපාධි ළමයින්ට මම ගොඩාක් අර මොටිවේෂන් එකක් දෙන්නේ නිතරම. ඒගොල්ලෝ විශ්වවිද්‍යාල සිසුන් අවුලක් නැහැ. ඒගොල්ලෝ පොඩ්ඩක් අර මොරාල් එකෙන් ඉන්නේ. දැන් අපි උනත් ඉස්සර කැම්පස් යනවා කියුවා හරි ගැම්මෙන් යනවා. හරි. දැන් බාහිර උපාධි ළමයින්ට වෙලා තියෙන්නේ මාර සල්ලි තොගයක් ඕන. කැම්පස් යනවට වඩා සල්ලි තොගයක් තමයි ඕනේ. ඒ කියන්නේ මේ පමේ දෙන්න ඕන, රෙජිස්ටර් වෙන්න ඕන, මේ 4000යි 5000යි බිල දෙවන්න ඕන. තව පොත් 1 බිලියනක් ගන්න කියනවා. ඒ අතරතුරේ 10000ක් මෙහෙට දෙන්න කියනවා. නිකන් ඉන්න ගමන් එකපාරට සෙමින එකක් දානවා. සෙමින එකක් දාලා සෙමින කරේ 1253ක් ගන්නවා. රුපියල් 3කුත් එක්ක. දැන් මේ වගේ තියෙනවනේ. ඒ කියන්නේ දැන් ඔය කැම්පස් ඕවා පවත්තන් යන්නේ අරක නිසා. කල්දදා. ඒක මම පිළිගන්නවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. රයිට්? මෙතන ගොඩක් අය මට කලිනුත් කතා කරා. එපා වෙලා තියෙන සර් අපිට නම් මේ පන්ති වලට ඇත්තටම මේ එනමයි කියන එකත් හිසරදයක්. දැන් ඇත්තටම දැන් සමහරු මෙතන ගොඩ කියන්න ඕනේ මගේ වයසේ ළමයිත් ඉතින්. එහෙම කියලා එයයි ලැජ්ජ වෙන්න එපා. ඕගොල්ලෝ සමහර වෙලාවට වෙන වැඩ කරන කාලේ මම පාඩම් කරලා විශ්වවිද්‍යාලය ඇවිල්ලා පිළිවෙලට ඉගෙනගෙන මම මේ බාහිර උපාධි කරලා පන්ති කරන කෙනෙක් නෙවෙයි. හොඳට මතක තියාගන්න. ඒකත් හොඳට මතක තියාගන්න. මොකද සමහර මම දැකලා තියෙන බාහිර උපාධි කරලා බාහිර උපාධි පන්ති කරන. හරි? මම බාහිර උපාධියේ පහත් කරන නෙවෙයි බාහිර උපාධිය හොඳයි. නමුත් ඕගොල්ලෝ කැමති මට කියන්නේ ඕගොල්ලෝ කැමති ඕගොල්ලොන්ට වඩා ඉස්සරහට ගිය කෙනෙක්ගෙන් ඉගෙන ගන්න නැත එහෙම නැතුව නිකන් හයිකාරයෙක් ඉන්න. මොකද්ද ඕගොල්ලෝ කැමති? නේද? ඕගොල්ලෝ පිළිවෙලක් තියෙන්නේ. දැන් මම කියන්නේ මුලින්ම මම කියන්න කැමති කොන්ෆිඩන්ස්. දැන් අද මගේ පන්තියට ආවනේ.
අනිවාර්යෙන්ම විභාගේ පාස් වෙනවා. ඒක තමයි කියන්න තියෙන්නේ. right? මොකද ඒක මම මේ නියම තැනට නියම විදිහට මම දන්නවා පේපර් එකට එන්නේ මෙන්න මේවා. right? පේපරේ හැදෙන්නේ මෙහෙමයි කියලා මම දන්නවා. ඒක ගැනවා බය වෙන්න එපා. වෙන ඉංග්‍රීසි පන්ති වලට යන්න ඕනේ අත්තර ගන්න. හරි? මේක නිකන් අපි අපේ සක්සස්ෆුල් ඇකඩමි කියන්නේ කඩයක් නෙවෙයි. අපි එහෙම රෙජිස්ටර් වෙන්න එක ළමයින්ට එක ගානයි ඊට පස්සේ ටියුට් එකට තව ගානයි බයිලා කුණුහරුප එක එක කතන්දර අපි මේක කරන්නේ. හරි? තමනේ මම කතා කරන්නේ මේ වගේ. ඒ කියන්නේ මගේ වචන ඩිරෙක්ට් පිට වෙන්නේ කෙලින්ම කියනවා මුකුත්ම නැහැ බර වැඩි සමහරලාට හිතට දෙන්න පුළුවන් ඩොස් ගාලා කෙලින්ම වක්‍ර සියල්ලම කියනවා. ඒ හැටි. මම ඒකට හරි කැමතියි. හරි? එතකොට අපේ පන්ති වල එහෙම නැහැ. දැන් කවුරු හරි චෙක් කරන්න ආපු කෙනෙක් ඉන්නවනම් යන්න පුළුවන්. මොකද අපි කරන විදියක් තියෙනවා. ඒ විදියට එන්න බැරි නම් යන්න පුළුවන් ඕන කෙනෙකුට. ඕනම් පන්තිකට යන්න පුළුවන්. අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. එක ළමයෙක් හිටියා මම ඒ ළමයා පාස් කරා. එක ළමයා නෙමෙයි අපි මේ වෙනකොට සෑහෙන ළමයි පාස් කරලා තියෙනවා. ඔයාලට ඕනනම් ගිහිල්ලා බලන්න පුළුවන් අපේ ඇකඩමියේ තියෙන පේජ් එකට ගිහිල්ලා. හරි? එතකොට මේ පන්තිය මෙහෙමයි. මම ඔයාලට මුලින්ම පෙන්නන්න යන විදිහ. මුලින් මේක පෙන්නලා ඉන්නකො. දැන් සාමාන්‍යයෙන් මම උගන්වන ක්‍රමයක් තියෙනවා. හොඳේ. මම බෝඩ් එකක් වයිට් බෝඩ් එකක් පාවිච්චි කරන්නේ. මම බොහෝ වෙලාවට කරන්නේ මේ වගේ. මේ බෝඩ් එක ඔයාලට පේනවද කියන්නේ? පැහැදිලිව? මේකට ඔළුව යවා ගන්න පුළුවන්ද ඔයාලට පේනවද? පේනවද? මම මයික් එක නම් ඔෆ් කරලා දැම්ම මැසේජ් එකක් විතරක් දාන්න. මොකද තමයි හරි කරදරයි. අල්ලපු ගෙදර සද්දයි, ගෙවල් වල ඒකයි, පල්හැලි මේ වගේ ඒවා මේ වගේ දේවල් ඇහෙන්න ගන්නවා. හරි. මේ බෝඩ් එක ඔයාලට පේනවනේ. ගැටුවක් නැහැනේ. right okay. පොඩ්ඩක් ඉන්න මේ කරදරකාරයෙක් කියලා මම පොඩ්ඩක් બ્લોක් කරන්න. අර එක එක්කෙනාගේ ඔය කොන්ත්‍රාත් කරන අය ඉන්නවනේ. ඔක සාමාන්‍ය දෙයක්. පන්ති වලට ගියහම හරි right okay. සාමාන්‍යයෙන් මොහොම තමයි අපි අර ඒක තමයි අර සාමාන්‍යයෙන් කොමන්ලි අපි ලින්ක් එක දුන්නට පස්සේ එක එක කට්ටිය එකතු වෙනවා. ඇවිල්ලා මේ කුණු හරපේ වෙන මැසේජ් මේ. ඒ විදිහ ඕගොල්ලෝට මම කියන්නේ. ඔය ඉතින් ආච්චිට හාල් කරපල්ලු. හරි මං හාල් ටික කරන්නම්කෝ දැන්. right okay.
එහෙනම් ඔයගොල්ලෝ පොඩ්ඩක් ලෑස්ති වෙන්න අපි හාල් ටික කරමු. දැන් අපේ මේ ඇකඩමි යන විදිහක් තියෙනවා. හරි? එතකොට ඒකේ කරන්නේ මෙන්න මේ වගේ. දැන් අද පන්තිය තියෙනවනේ. අද සාමාන්‍යයෙන් කියන්නේ නයිට් ක්ලාස් එක. නයිට් ක්ලාස් එක තියෙනවනේ ළමයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක තියෙනවා මන්ඩේ. හරි? අද රෑ 8ට. ඒක වෙනසක් නැහැ. හරි? 8 o'clock. 8 පටන් ගන්නවා ක්ලාස් එක. රෑ 8ට තියෙන්නේ. ඔයගලන්ට ඒකට එන්න පුළුවන් නේ හැමෝටම. කිසිම ගැටලුවක් නැහැ. 8 o'clock එන්න පුළුවන්. ඊට පස්සේ Wednesday තියෙනවා. රෑ 8ට තියෙන්නේ. හොඳට අහගෙන ඉන්න පුළුවන් නම් පැය නැක් කුලේ කියන්නේ අනිවාර්යෙන් මම මේ ඔයාලට මේක දැන් මම මේ ලියන එක PDF එකක් දෙනවා. හරි? ඒකේ PDF එකක් මම ඔයාලට දෙනවා. ඒක නිසා බය වෙන්නත් එපා. අනවශ්‍ය විදිහට ලියන්න යන්නත් එපා. බලාගෙන ඉන්න. එතකොට Monday තියෙන අපේ ක්ලාස් එක 8ට. Wednesday තියෙනවා 8ට. Saturday තියෙන Sunday තියෙනවා. දැන් ඔයාලට ලොකු ප්‍රශ්න එනවා කියලා යකෝ මේ සර්ගේ පන්තිට විතරයි ඔය හැමදාම ජොයින් වෙන්නේ කියලා. දැන් ඉතින් බය වෙන්න එපා. දැන් ඔය Wednesday, Saturday, Sunday මම අරන් තියෙන්නේ ගොඩක් මගේ ළඟට එන්නේ හැමතැනම ගිහිල්ලා ඉංග්‍රීසි බැරිව නන්නත්තර වෙලා ඔක්කොටම සල්ලි ගෙවලා නැති වෙලා කෙල වෙලා අන්තිම දශමටම ඇනගෙන හරි ඔහොම මේ වුණාම තමයි පන්තියට එන්නේ. දැන් මෙතන ගොඩක් ඉන්න රිපීට් ඉන්නේ එක්සෑම් එක. ඒ කියන්නේ කැලණි විශ්වවිද්‍යාලයේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ජපුර ගිය දැන් දවස් කීපයකට කලින් තිබ්බා සති කීපයකට කලින් සති දෙකක් විතර. ඉතින් පේරාදෙණියේ වගේම රුහුණ මේ වගේ බාහිර උපාධි නැත්නම් විශ්වවිද්‍යාල සිසුන් ඉන්න සමහරලාට කැම්පස් එක ඇතුලේ පේපර්ස් කළා නෑ ඒව කළා නැතුව විභාගේ රිපීට් වෙලා තියෙනවා. ඩිග්‍රී ගන්න බෑනේ. දැන් සමහර විතන් ඉන්නවා කැම්පස් ළමයිට ඉංග්‍රීසි පාස් වෙන්න ඕනේ නෑ කියලා. එහෙම එකක් නෑ. කැලණි විශ්වවිද්‍යාලයේ ඇතුලේ පේපරේ හදන්නෙත් බාහිර පේපරේ හදන්නෙත් එකම ඩිපාර්ට්මන්ට් එකේ. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. බාහිර උපාධි ළමයිට අමාරුයි. ඇතුලේ ළමයිට ටිකක් පහසුයි. ඒ ළමයිට ප්‍රසන්ටේෂන් ටිකක් තියෙනවා. ස්පීච් එකක් කරන්න තියෙනවා. බාහිර උපාධි ළමයිට කෙලින්ම පේපරේ දෙන්නේ. ඒක නිසා මේ පන්ති වලදී මම මෙහෙමනේ දැන් මන්ඩේ පන්තිය මූලික ව්‍යාකරණ කොටස් ටික තමයි මම කරන්නේ. හරි? ඒ කියන්නේ අද ඉඳලා දැන් අද ඔයාලට බලා ගන්න පුළුවන් අද මම පටන් ගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ දශමයටම ශුද්‍ර අංශුවටම පොඩියටම චුට්ටියටම හීනියටම පටන් ගන්න. ඒ කියන්නේ කෝඩියට ගිහිල්ලා කෝඩියේ හැදිලා තියෙන්නේ කොහොමද තැන ඉඳලා මම සාමාන්‍යයෙන් පන්ති පටන් ගන්නවා. මගේ YouTube channel එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඕන තරම් වීඩියෝස් තියෙන අපේ භූමික ක්‍රියාකලාපය. හරි? එතකොට Monday, Wednesday, Saturday, Sunday normal පන්ති තියෙනවා. දැන් Monday මූලික ක්‍රම කතා කරලා Wednesday ඒව කතා කරන්නේ නැහැ. Wednesday රචනා ටිකක් කතා කරන්න ඕන. ඒක වගේ vocabulary හදා ගන්න newspaper article එකක් කරන්න ඕන. හරි? මේ වගේ ටිකක් අපි කරනවා. හරිද? ඒක නිසා ඔයාට පුළුවන් දැන් අද හොඳට අහගෙන ඉන්න බලන්න යන වැඩපිළිවෙල මොකක්ද කියලා. දැන් ඒ වගේම පේපර් ක්ලාස් එකක්. පේපර් ක්ලාස් දෙකකුත් මම දාලා තියෙනවා. කියන්නේ Thursday morning 4:00ටයි Sunday morning 4:00ට. ඒක දැන් අපි දැනට කරගෙන යනවා. ඕගොල්ලන්ටත් ඒකට join වෙන්න පුළුවන්. පේපර් සාකච්ඡා විදිහ දැන් විභාග ලඟ නිසා මම මේ දවස් වලටත් දාගන්නවා. සාමාන්‍යයෙන් ඔයාලට විභාග ළඟ නිසා දවස් 7ට දවස් 6ක් වගේ. මේකේ අනිවාර්යයෙන්ම පේපර් ක්ලාස් එකට එන්න ඕන. ජොබ්ස් වලට යන අය ඉන්න නිසා ජොබ් ඩුවර්ස්ලා ඉන්න නිසා Sunday morning 4:00ට. Thursday morning 4:00ට දාලා තියෙනවා. මං හිතනවා එන්න පුළුවන් වෙයි කියලා. ඒ කැපකිරීම කරන්න පුළුවන් නම් පන්තියට ඉන්න. දැන් ඔයා මීට කලින් මේ වගේ පන්තිකට ගිහිල්ලා නැති වෙන්න පුළුවන්. සතියේ එක දවසක් තියෙන්නේ. සතියේ එක දවසක් කරලා ඉංග්‍රීසි පාස් වෙන්න බෑ. ඒක හොඳට ඔළුවට ගන්න. හරි?
සතියට එක දවසක් කරලා ඉංග්‍රීසි පාස් වෙන්න කියලා හිතාගෙන ඉන්නවනම් ওই ඩිග්‍රී නතර කරලා සිල්වර් කඩයක් දාගන්න රෙදි මහන්න කේක් ඕඩර්ස් පාර ගන්න කොහේ හරි ඔයාලා දැන් කරන රැකියාව තියෙනවනේ ඒවා දිනු කරගෙන ව්‍යාපාර විදියට යන්න හරි එහෙම නැතුව හැබැයි මෙහෙමයි දැනුම තියෙනවා නම් අවුලක් නැහැ දැනුම තියෙන ළමයෙකුට එක දවසක් නෙමෙයි මාසෙට දවසක් ජොයින් වෙලා විභාග ලියන්න පුළුවන් මේ පන්තියේදී මම විශේෂයෙන්ම ටාගට් කරන්නේ අර ෆවුන්ඩේෂන් නොලෙජ් එක නැති ඉංග්‍රීසි කිව්වම එපා වෙලා ඉන්න නන්නතර වෙලා ඉන්න කොටසනේ මම ඒ ළමයි තමයි පාස් කරන්නේ මොකද ඒ ළමයි පාස් කරාම අරට වඩා සතුටු කොහොමත් පුළුවන් එක කොහොමත් පාස් වෙනවනේ ඒක මුකුත් ප්‍රශ්නයක් නැහැ පුළුවන් එකට ගුරුවරු නිකන් පොඩ්ඩක් කිව්වනම් හරියටි ඌව උස්සල පොඩ්ඩක් තිව්වනම් මිනිහා කොහොමත් පාස් වෙනවා ලොකුවට සීරියස් ගන්න ඕනේ නැහැ හැබැයි අර මුකුත් බැරි ළමයට බැරි මනුස්සයට මේක ලොකු පීඩනයක්. ඉතින් අපේ පන්ති හැමදාම ටාගට් කරන්නේ බැරි තැනින් පටන් අරගෙන පුළුවන් දක්වා යන්න. හරි? පුළුවන් දේ තව බ්‍රෂ් අප් කරගන්න. බ්‍රෂ් අප් කරගන්න නැත්නම් ෂාප් කරගන්න. ඉතින් පේපර් ක්ලාස් එක 4:00ටනේ තියෙන්නේ. උදේ 4:00ට තියෙන්නේ. ඒක ගැන බය වෙන්න එපා. ඉතින් පන්ති ඒක සතියේ දවස් දෙකයිනේ තියෙන්නේ. මේ රෑ 8ට පානිත් පන්ති නැති දවසට පන්ති මම කියන්නේ හැමදාම පුළුවන් නම් එන්න. සමහර වෙලාවෙ ඉංග්‍රීසි විතර රිපීට්. මේ දවස් ටිකේ ඇවිල්ලා උපරිම පාඩ පුළුවන්. හරි? right. අපි ඒක නිසා දැන් අදින් පස්සේ මම වෙන ගෲප් එකක් හදනවා මොකද මේකේ එක කුණුහරුප මැසේජ් මට සෑහෙන්න වෙනවා සාමාන්‍යයෙන් ඉතින් ඔහොම තමයි ක්ලාස් එක පටන් ගන්නකොට ඉතින් ඒක ඉතින් එච්චර මම හිතන්නේ මම ඔයාලට ඕන පස්සේ දාන්නම්කෝ මේ මට එවැනි දේවල් ටික රයිට් ඕකේ සාමාන්‍යයෙන් මගේ ඉගෙන ගත්ත ළමෙන් නම් එහෙම කරන්නේ නැහැ ඉතින් ඔය එක එක ප්‍රශ්න තියෙනවනේ සර් මන් සෙකන්ඩ් රිපීට් ලියනවා 16 ඉවර වෙන්න. හරි 16න් පස්සේ එන්නේ කිසි ගැටලුවක් නැහැ. මම දන්නවා සමහර ළමයිට එක්සෑම් තියෙන නිසා. සර් පේපර් ක්ලාස් එක 4යි තියෙන ඉඳන් කීය වෙනකන්ද? ඔය 6යි කාල වගේ වෙනකන් තියෙනවා. 6 කාල වගේ වෙනකන් තියෙනවා. ඒක ගැන පස්සේ කතා කරමු. right. දැන් අපි බලමු දැන් ඔයාලට මම අර මුලින්ම මේ කාලසටහන ටයිම් ටේබල් එක කිව්වේ හේතුව තමයි කියන්නේ 8ට Monday, Wednesday, Saturday, Sunday සාමාන්‍යයෙන් 8ට පන්ති අපි කරනවා. පැහැදිලිද ඒක මම කියන ඒවා පැහැදිලි නේද? ලොක් ගැටුවක් නැහැනේ. මේ ක්ලාස් එකේ රෙකෝඩින් කියලා දැන් ක්ලාස් 6ක් විතර සතියට ගන්න ඕනේ. එහෙම කියලා අනේ රෙකෝඩින් එහෙම දෙන්නේ නැහැ. අපි උවමනා පාඩම් වල රෙකෝඩ් එක දෙනවා. අපි හිතමු ටෙන්සස් පාඩම. අනිවාර්යෙන්ම ඒකේ රෙකෝඩ් එකක් අපි දෙනවා. නැත්තම් මම මේ ලින්ක් එක දානවා ගිහිල්ලා බලන්න පුළුවන් විදියට. ඒක ගැන කවුරුත් බය වෙන්න එපා. හරි 16 පහුවෙලා ඒකට ගැටලුවක් නැහැ. මම ඒ අවශ්‍ය කරන වීඩියෝ ෂෙයා කරනවා. රෙජිස්ටර් ගෲප් එකට හැමෝම ජොයින් වෙන්න. ආ තව එකක් කියන්නවා. රෙජිස්ටර් ගෲප් එකක් කියලා රෙජිස්ටර් වෙනවා කිය මේ අපි මේකට දැන් ඔය සති එතකොට මාසෙට දවස් 20කටත් වැඩිය කරනවා මාසෙට. ඒ ඔක්කොටම ගන්න රුපියල් 1000යි. හරි ආයෙ 1000 අරගෙන ආයෙ 2000ක් ගන්නවා 3000ක් ගන්න රුපියල් 100ක් ගන්නවා ඒ කතාව අපි නෑගල නෑ කෙලින්ම 1000 දුන්නා එච්චරයි එහෙම 1000ක් නැතුව නොමිලෙම කරගන්න ඕන වෙන පන්තිකට යන්න මොකද අපි නිදි මරාගෙන උදේ නැගිටගෙන අපි ජීවත් වෙන්න එපා ඊට පස්සේ ගිහලා මම පොල් කඩේක වැඩ කරන්නේ හරි සාමාන්‍යයෙන් මම ඉස්කෝලේ ගුරුවරයෙක් එතකොට ඉස්කෝලේ වැඩ කරගෙන ළමයින්ගේ පේපර්ස් බලාගෙන ඒවත් කරගෙන මේවත් කරන්න එපා. හරි. ඒක නිසා පුළුවන් තරම් ඒ කියන්නේ පට්ටම විදියේ මේ සැහැල්ලුවක් කරලා තියෙනවා. වෙන මුකුත්ම නැහැ. හරි. ඒක ගෙවලා රෙජිස්ටර් ගෲප් එකට ගිහිල්ලා මුළු මාසෙම ෆ්‍රී වගේ පන්තිට ජොයින් වෙන්න පුළුවන්. එච්චරයි තියෙනවා. දැන් ඒකත් පොඩි අවුලක් තියෙනවා නම් නොමිල පන්තියකට යන්න පුළුවන්. සර් කාල ෆන්ඩින්ග ඔව් බ්ලොක් කරන්නවත් මම මේ ගන්න මම බලමු මේ කෝහොස් කෙනෙක් දාලා තියෙන්නේ. අපි ඔයාලට නම් පේන්නේ මට නෝ පේන්නේ. මාස 23 වෙනිදා ජපුරේ එක්සෑම් අයටත් ඉංග්‍රීසි හිටියා.
කමක් නැද්ද? මොකද මේ මාසේ 23 ජපුරු එක්සෑම් අයටත් ඉංග්‍රීසි ආයෙත් පිටියට කමක් නැහැ. ඔයා ලිව්වද තිනනේ? විභාගෙ ලිව්ව නේද මගේ පන්ති ඇවිල්ලා? 23 එක්සෑම් එක ඔයා ලිව්වද? ඒක ක්ලාස් එක තියෙන වෙලාවල් අනිත් සබ්ජෙක්ට් වල ක්ලාස් තියෙන්නේ. ඒකට අපිට රෙකෝඩින් ගන්න පුළුවන්. හරි හැමදාම තියෙන විදියක් නෑනේ. දැන් සාමාන්‍ය ළමයෙකුට පන්ති 3කටවත් පේපර් ක්ලාස් එකකට හරි එන්න පුළුවන්. ගැටලුවක් නැහැ. අවශ්‍ය වීඩියෝ දෙනවා. රෙජිස්ටර් ගෲප් එකට මම දානවා. ඒක බලන්න පුළුවන්. දැන් මේ පේනෝනේ ආතක් පාතක් නැති. අතට ඉතින් අධ්‍යාපනය මෙහෙමනේ අධ්‍යාපනය කියන්නේ මානසික වශයෙන් මනස වර්ධනයක් නෙවෙන්නේ අධ්‍යාපනය කරන්නේ. එතකොට දැන් අපි හිතමු මාත් එක්ක කවුරු හරි තරහ මිනිස්සෙක් ඉන්නවා කියලා. ඒත් මේ වගේ පන්ති අධ්‍යාපනයකට ඇවිල්ලා ගුණහල්ප කියාගෙන එහෙම නටනවා කියන්නේ බලන්න මොන තරම් ඒ කියන්නේ මහා සාපලත් මිනිස්සුනේ පව්කාරයෙක් අතර. ඒ කියන්නේ හිතමු මම මාත් එක්ක ණයවැරි මිනිහෙක් ඉන්නවා කියලා මම දන්න තරමේ එහෙම මිනිස්සු ඇත්තටම නෑ මට. Wednesday and Saturday right එක මම බලන්න. මේ මාසේ 23 එක්සෑම් තියෙනවා. ඔව්. right. පිස්සුම ටිකක් සෙට් වෙලා තියෙනවා. right okay. මේ බලන්න. දැන් පේපර් ක්ලාස් එක තියෙනවා Thursday morning 4:00ට Sunday. right okay. දැන් මම පොඩි දෙයක් කරන්න යනවා. දැන් ඔයා සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වලින් එපා වෙලානේ තියෙන්නේ. එපා වෙලා කලකිරලා එහෙමනේ ඉන්නේ. ඒකට හේතුව තමයි අර මූලික ෆවුන්ඩේෂන් නොලෙජ් එක අරගෙන නැති එක. නැත්නම් ඔකේ ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මූලික දැනුම අරගෙන නැති එක තමයි ප්‍රධාන වශයෙන් හේතුවක් වෙලා තියෙන්නේ අපිට කලකිරෙන්නේ එපා වෙන්නේ ෆෙඩ් අප් වෙන්න. හරි? ඒක නිසා මම කල්පනා කරා සාමාන්‍ය මූලික වශයෙන් fed up වෙනවා කියන්නේ කලකිරෙනවා. Normally you are fed up with English language. සාමාන්‍ය English language එකත් එක්ක fed up වෙලා ඉන්නේ. මම හැමෝම නෙවෙයි සමහර අය ඉන්නවා හොඳට confidence තියෙනවා English පුළුවන් කියලා මට්ටමේ අය ඉන්නවනේ. සමහරවිට ඒ අයට විභාග ලියා ගන්න බෑ. ඉතින් paper class එකේදී අපි ඒවා සාකච්ඡා කරනවා. right? ඒ විභාග ලියා ගන්න බැරි වෙන්නේ මේ වගේ ප්‍රශ්න. දැන් ඔය ඉංග්‍රීසි හැදෙන්නේ කොහොමද? සාමාන්‍ය ඉංග්‍රීසි මේ තියෙන ඔයාලගේ සිලබස් එක. Center for Distance and Continued Education. හරි. සාමාන්‍යයෙන් ඔයාලට මොනවද කරන්න ඕන ස්කෝප් එක. ඔයගොල්ලන්ට කරන්න මොනවද පේපරේ මම එක්සැක්ට්ලි දන්නවා ඔයගොල්ලන්ට මොනවද එන්නේ පේපරේ මොනවද කියලා දන්නවා. දැනගෙන කරන්නේ. මේ තියෙන පාස් පේපර්ස්. ඉතින් අපි ඒ අනුව තමයි උගන්වන්නේ. පේපරේ හැදෙන්නේ මොනවද? ඉන්ද මන්ද කියන එක පොඩ්ඩක් අපි ස්ටඩි කරලා තමයි වට මේ කරන්නේ. දෙසැම්බර් ඉඳලා පටන් ගත්ත ලෙක්චර් අපිට මේ සෙන්සරාද අසයින්මන්ට් එකක් දුන්න වචන 200ක ඩේලි රූටින්ස් ලියන්න. රයිට් ඕකේ. ඒක ඔක්කොම ඔයාලට ලියන්න පුළුවන්. මේ පන්තියේදී ඔයාලට ඉස්සරහට යනකොට සාමාන්‍යයෙන් මේක ඔක්කොම කවර් වෙනවා. ඒ නිසා ඒක ගැන බය වෙන්න එපා. මේ තියෙන පාස් පේපර්ස් සාමාන්‍ය කැම්පස් එක ඇතුලේ සහ පිටත සියල්ල. ඒකේ හැම විශ්වවිද්‍යාලෙම පාස් පේපර්ස් මම කරනවා. මොකද විශ්වවිද්‍යාල කියලා ජපුර පේපර්ස් කරනවා. ජපුර පේපර්ස් කරපු වීඩියෝ පවා තියෙනවා බලන්න පුළුවන්. ජපුර පේපර්ස් කියලා වෙනම එකක් නෑ. normal පොඩි පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. අර ජපුරේ ඉංග්‍රීසි සබ්ජෙක්ට් එක නෙවෙයි. තේරුම් ගන්න. මේක කම්පල්සරි ඉංග්‍රීසි එක. ඒකට ජපුර ගත්තත්, කැලණි ගත්තත්, රුහුණ ගත්තත්, පේරාදෙණිය ගත්තත්, රජරට ගත්තත් කලම්බු නෑ. ඒ ඔක්කොම පේපරේ හැදෙන්නේ ඉතින් එකම රටාවකට පොඩි පොඩි වෙනස්කම් ටිකක් තියෙන්නේ. ඉතින් අපි ඒක හොඳට දැනගෙන කරන්නේ. ඒක නිසා ඒ ගැන බය වෙන්න පවාට තියෙන්නේ පාඩුව ඉගෙනගෙන පන්තියට ඇවිල්ලා විභාග පාස් කරගන්න විතරයි. හරි. ඒ අවශ්‍ය කරන ටික ඒ සියල්ලම අපි දෙනවා. ඒක හොඳට මතක තියාගන්න. දැන් මම පොඩි හැඳින්වීමක් කරන්න ඔයා මීට කලින් අහලා නැති ඉගෙන ගන්න ඕන ටිකක් මම කතා කරන්නේ. මොනවද දන්නවද? මේ ඉංග්‍රීසි භාෂාව කොහෙන්ද ආවේ? ලැන්ග්වේජ් එකක් විතර සාමාන්‍ය ඉංග්‍රීසි කියන දේ කොහෙන්ද ආවේ?
right? ඉංග්‍රීසි භාෂාව කොහෙන්ද ආවේ කියලා මම පොඩ්ඩක් කියන්න. දැන් මම පොඩි දෙයක් කියන්න. ඔයාලා පුළුවන් නම් මට කියන්න. පාලි සංස්කෘත. දැන් අපි සිංහල භාෂාව ගන්නකො. සිංහල භාෂාවේ ගොඩක් තැන් හැදිලා තියෙන්නේ පාලි භාෂාවයි සංස්කෘත භාෂාවයි එකට එකතු වෙලා. හරි? ඒ කියන්නේ පාලි භාෂාවේ තියෙන සමහර කොටස් සාමාන්‍යයෙන් ඒ වගේම අපි භාවිතා කරනවා. මට කියන්නේ සිංහල වලට තව දෙයක් වෙලා තියෙනවා. ඒ කියන්නේ තව ආభాෂයක් ඇවිල්ලා තියෙන සිංහල භාෂාවට. පුළුවන් කෙනෙක් ඉන්නව නම් කියන්න. මොනවාද? එනවාද? රුහුණෙන් කවුද ඇවිල්ලා තියෙන්නේ? මම රුහුණේ බාහිර. අපිට මේ මාසේ පේපර් එකක් දෙනවා කිව්වා. right okay රුහුණේ ආයෙ join වෙන මට ඒ අය පෞද්ගලික message එකකුත් දාන්න. right okay හරි සාමාන්‍යයෙන් සිංහල භාෂාව හැදෙන්නේ පාලි සංස්කෘත වලින්. දැන් අපි කියන වන්දාමි චෛත්‍යය. අපි චෛත්‍යය කියන්නේ අපි චෛත්‍යයක්. හරි. දැන් ඒ වගේම අපිට බලපාන තව භාෂාවක් තියෙනවා වැදි භාෂාව. වැදි ජනතාව ඉන්නෝනේ. වැදි ජනතාවගේ භාෂාවෙන් තමයි ගොඩක් වෙලාට අපේ භාෂාව වෙල්ල තියෙන්නේ. හැබැයි අපේ භාෂාවේ අතීතයට යනකොට ඒ කියන්නේ දැන් මෙහෙම කතාවක් මම ගත්තොත් සිංහල හොඳට පුළුවන් නම් කෙනෙකුට මෙතන උනත් ඉන්න පුළුවන්. සිංහල භාෂාව හොඳට පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. මම ඒවට එක ඔප්පු කරලා පෙන්නන්න. මොකද සිංහල වල සමහර කොටස් ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ තියෙන වෙනසක් නැහැ. හරි. ඔය සිංහල හැදුණු විදිය බලාගෙන ගියොත් එහෙම අපිට හොඳම සාක්ෂි අපේ රටේම ඉන්න කවුද? වැදි ජනතාව. හරි. අපේ සමහර වචන ඇවිල්ලා තියෙන්නේ පාලි සංස්කෘත ඒ වගේම වැදි ජනතාවකින් සහ දෙමළ භාෂාවෙන්. ඔයාලට දෙමළ භාෂාවේ නම් හොඳටම තියෙන දැන් අපෙන් සිංහල භාෂාවෙන් දෙමළ භාෂාව හැදුණා නෙවෙයි. ඔයාලට හොඳම උදාහරණය තමයි බලන්න දෙමළ චිත්‍රපටි බලනකොට දෙමළ තමිල් මූවිස් බලනකොට අම්මා කියනවා අක්කා කියනවා අප්පා කියනවා අයියා කියනවා. දැන් අපිත් අයියා කියනවනේ. එතකොට අපෙන්ද මුලින්ම අයියා ඉගෙන ගත්තේ මේ මිනිස්සුන්ට අයියා කිව්වේ. ප්‍රශ්නයක් එනවනේ. අපිද මුලින්ම අම්මා කිව්වේ ඒගොල්ලොන්ද මුලින්ම අම්මා කිව්වේ. දැන් අපි අම්මා කියන අර්ථයේ ඒගොල්ලෝ අක්කා කියනවා. අම්මා කියනවා. අයියා කියනවා. සමහරවිට අපි අයියා කියන්නේ එක. එයාගොල්ලෝ අයියා කියන මහත්ය. නේද? එතකොට අපි මුලින්ම අයියා කිව්වේ අපේ අයියටද අපි කියපු එකද දෙමළ මිනිස්සු ගත්තේ නැත්නම් දෙමළ මිනිස්සුන්ගෙන් අපිට ආවද? ප්‍රශ්නයක් තියෙනවනේ. right? එතකොට තව දෙයක් තමයි මේ වැදි ජනතාව. දැන් අද වෙනකොට පිළිගන්න දෙයක් තියෙනවා. මේ සිංහල භාෂාවේ ආදිම කොටස විදිහට අපිට ඉතුරුලා ඉන්නේ මේ වැදි ජනතාව. right? දැන් පොඩි දෙයක් මම කියන්නම්. ඔයාලා අහලා තියෙනවා දැන් රුක්ක. දැන් රුක්ක කියලා පාලියෙන් කියනෝනේ. රුක්ක මූලගතෝවා කියලා දජග්ග පිරිත එහෙම තියෙනවා. රුක්ක මූලගතෝවා ආරණ්‍යගතෝවා. අරණ වන අරණ ආරණ්‍ය රුක්ක. වැදි ජනතාව කොහොමද කියන්නේ? රුක්කම් පොජ්ජ. මට පුළුවන් නම් කවුරු හරි සිංහලෙන් ටයිප් කරලා එවන්න. මම මේක සිංහලෙන් ටයිප් කරන්න යන්නේ. රුක්කම් පොජ්ජ. නේ? එතකොට රුක්කම් පොච්චට හිටලා යනවා වැදි ජනතාව කියන්නේ. මම මේ ආරම්භයක් විතර ගන්න භාෂාවට යනකොට කොච්චර කොහොම ඉංග්‍රීසි හැදෙන විදිය මම කියන්නම්. සිංහල හැදෙන විදිය පොඩ්ඩක් කියලා. රුක්කම් පොච්ච. ඒතර හිටලා යනවා. දැන් හිත තියෙනවනේ. හිත දෙනවා වගේ නේ. මේ වගේ. ඊට පස්සේ normal දැන් බලන්න අපි කියනවා සාමාන්‍ය උඩු තැනින් මං ගච්ඡන යන්න. ඒ කියන්නේ වැදි ජනතාව
භාවිතා කරන වචනය. උඩුතනින් මං ගච්ඡන යමකය. ඊට පස්සේ යමකය කියලා පාලියෙනුත් කියනවා. හුටු හුටු දඩුකේ. ඒ කිව්වේ මොකද මේ බයිසිකලේ තියෙනවනේ. ඒගොල්ලෝ කියන්නේ හුටු හුටු දඩුකේ. අපි කියන්නේ හුටු හුටු ගන්න නැතුව හිටා. මේ වගේ භාෂාව හැදිච්ච විදියක් තියෙනවා. මේ වගේම ඉංග්‍රීසි භාෂාව හැදලා තියෙන්නේ කොහොමද? සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාව හැදලා තියෙන්නේ ග්‍රීක භාෂාවයි ලතින් භාෂාවයි එකට එකතු වෙලා. මම අද කියලා දෙන්න ග්‍රීක භාෂාවෙන් ආපු විදිය මේක. මම හිතනවා ඔයාලට මේක හතින්ම වැදගත් වෙනවා. ඉංග්‍රීසි භාෂාව කියන්නේ එංගලන්තයේ ගිනිගුණ දෙක ස්කොට්ලන්තයේ මේව ලියන්න යන්න එපා මොකද නිකන් අහගෙන ඉන්න. මුල් කොටගෙන ඇන්ග්ලෝ සැක්සන් යුගයේ ගොඩනැගුණු භාෂාවක්. ඒ කියන්නේ ඇන්ග්ලෝ කියන එක තමයි ඉංග්‍රීසි උනේ පස්සේ. ඒ යුගයකද ගොඩනැගුණු නිසා. ඇන්ග්ලෝ සැක්සන් යුගයේ ගොඩනැගුණු භාෂාවක්. 18 වෙනි සියවස තුළ එක්සත් රාජධානිය අත්කරගත් ආර්ථිකමය, විද්‍යාත්මක, දේශපාලනික, සංස්කෘතික මහ යුගමය කටයුතු හේතු කොටගෙන තමයි මේක මුල. මේ අහන්නකෝ. සාමාන්‍යයෙන් ඉංග්‍රීසි භාෂාව අපේ රටේ දෙන්න මොන කාලෙද? මුලින්ම අපිට ආවේ කවුද? කියන්න බලන්න. ඉංග්‍රීසියෙන්ද අපේ රටේ මුලින්ම ආවේ. දැන් අපේ රට සාමාන්‍යයෙන් පෘතුගීසි, ඉංග්‍රීසි, ලන්දේසි යටත් කරගත්තනේ. පෘතුගීසියෙන් ආවා. ලන්දේසියෙන් ආවා. මේ දෙකොල්ලම යවල ඉංග්‍රීසි ආවා. ඉංග්‍රීසි කට්ටිය. ඒක යුරෝප ජාතිකයෝ, එංගලන්ත කට්ටිය. එතකොට එංගලන්ත කට්ටිය අපිට ආවට පස්සේ තමයි මේ භාෂාව ආවේ. 19 වෙනි සියවසේ 18 19 20 වෙනි සියවසේ වෙන 20 වෙනි සියවසේ වෙනකොට උඩරිම අපේ රටේ ඉංග්‍රීසි භාවිතා කරන්න පටන් ගත්තනේ. නේ? ඉංග්‍රීසි භාෂාවට ලොකු තැනක් ආවා. මුලින්ම භාවිත රතල පැලන්තිය තමයි මුලින්ම භාෂාව භාවිත කරන්නේ. දැන් අපි ගත්තොත් එහෙම ඩී.එස්. සේනානායක. ඊට පස්සේ යාගේ පුතා උන් පරම්පර SWRD බණ්ඩාරනායක. ඊට පස්සේ බණ්ඩාරනායක පරම්පරාව. මෙහෙම එනකොට අර වලව් පැලැන්තිය පරම්පරාව තමයි මේක අරගෙන ආවේ. අතටත් දේශපාලඥයෝ කැමති නැහැ සාමාන්‍ය ජනතාව මේක ඉගෙන ගන්න. මොකද ලෝකෙට යන්න පුළුවන්. කොන්ස්ටන්ටිනෝපලය අල්ලගත්තට පස්සේ තුර්කි ඔටෝමන් වරුන් විසින් ලෝකෙ පුරා බලය බෙදලා ගියා. ඒ කියන්නේ මිනිස් එංගලන්තයේ ජාතිකව ලෝකෙ පුරාම ඇවිත්තා. ඇවිදලා ඒගොල්ලෝ බලය අල්ලගත්තා. අපේ රටටත් ආවා. අපේ රටට ඇවිල්ලා තමයි ඒගොල්ලෝ මෙහි පදිංචි වුණා. ඒගොල්ලෝගේ ආගම ව්‍යාප්ත කරන්න ඕන වුණා. ඒක නිසා ඒගොල්ලෝ මොකද කරේ? ඉංග්‍රීසි උගන්වන්න කල්පනා කරා අපේ රටේ ජනතාව. සාමාන්‍ය ඉංග්‍රීසි භාෂාව කොටස් කීපයකට බෙදෙනවා. all english එක මෙව ලියන්න එපා නිකන් අහන් ඉන්න. පැරණිම ඉංග්‍රීසි එක දැන් භාවිතා කරන්නේ නැහැ. ඊට පස්සේ middle english එක. ඒකෙත් දැන් භාවිතා කරන්නේ නැහැ. modern english එක තමයි මෙන්න මේ ටික තමයි අපි දැන් භාවිතා කරන්නේ. හරි? මෙන්න මේ ඉංග්‍රීසි ටික. ඉතින් මේ වගේ පොඩි දෙයක් දැනගෙන ඉන්න මෙන්න මේක දැනගන්න ඒ ඇති. ඉංග්‍රීසි භාෂාව කියන්නේ එංගලන්තයේ ගිනිගොඩ දෙක ස්කොට්ලන්තයේ මුල් කොටගෙන ඇන්ග්ලෝ සැක්සන් යුගයේ ගොඩනැගූ භාෂාවක්. එච්චරයි. හරි? වෙන මොකුත් ඕනේ නැහැ. දැන් මට කියන්න මම පොඩ්ඩක් අර ටයිප් කරලා එවන්න කිව්ව කවුරුත් එව්වේ නැහැ. right. ඔන්න මට සහයෝගය ලබා දෙන්න. දැන් මේ ඉංග්‍රීසි තියෙනෝනේ. ඉංග්‍රීසි සිංහලයේ තියෙන පොඩි සමානකම් ටික මම මුලින්ම කියලා වැඩේ පටන් ගන්නවා. එතකොට ඔයාලට මේක හිතට සෑල්ලුවක් වෙනවා. මොකද අපි භාවිතා කරන සිංහල භාෂාවේ ගොඩක් දේවල් සමානයි ඉංග්‍රීසි වලට. ඉංග්‍රීසි සිංහල තමිල් මේ භාෂා ත්‍රිත්වයම එක ළඟින් යන්නේ. සාමාන්‍ය මේවට අපි කියන ඉන්දෝ යුරෝපීය ලැන්ග්වේජ් කියලා. සාමාන්‍යයෙන් මේ භාෂා දෙකේම හෝඩි තියෙනවා. සමාන ලක්ෂණයක්. ඇල්ෆබෙට් එකක් සාමාන්‍යයෙන් තියෙනවා. හරි?
මේකේ මේ දෙකේම ඔයා මෙහෙම ලියන්න පොඩි දෙයක් තියාගන්න. ඉංග්‍රීසි සහ සිංහල භාෂාවේ ඇති සමානකම් සහ අසමානකම්. කියන්න සිංහල සහ ඉංග්‍රීසි භාෂාවේ ඇති සමානකම් සහ අසමානකම්. හරි. සිංහල සහ ඉංග්‍රීසි වල ඇති සමානකම් සහ අසමානකම් මොනවද කියලා ලියන්න. ඉක්මන් කරන්න. සිංහල සහ ඉංග්‍රීසි වල අතර ඇති සමානකම් සහ අසමානකම් මොනවාද? වර්ඩ් එකේ පොඩි අවුලක් තියෙනවා මගේ. ඒකේ තියෙන ගැටලුවක් නැහැ. right okay. දැන් එතකොට මේකේ පළවෙනි එක තමයි භාෂා දෙකේම කෝඩියක් තියෙනවා. පැහැදිලිද? ඒ කියන්නේ කෝඩියක් තියෙනවා කියන්නේ අකුරු තියෙනවනේ. letters. හරි. අකුරු තියෙනවා. සිංහල භාෂාවෙන් ගත්තොත් එහෙම කොච්චර මොනවද දැන් ඉංග්‍රීසි වල නම් තියෙනවා අකුරු 26ක්. අකුරු 26ක් තියෙනෝනේ. හරි. ඉංග්‍රීසි වල අකුරු 26ක් තියෙනවා. සිංහල වල අකුරු කීයක් තියෙනවද? හරි කියන්නේ සිංහල හෝඩි එවන්න බලන්න මට. සිංහල හෝඩියේ අක්ෂර කීයක් තියෙනවද කියන්නේ? මෙහෙම තමයි මම ලියන්නේ. මේක මම ඔයාලට PDF එකක් දෙනවා බය වෙන්න එපා. මට කියන්නේ සිංහල හෝඩියේ අක්ෂර කීයක් තියෙනවද කියන්නේ? කීයක් තියෙනවද? ඔව් විශාලි මට ඉවර තියෙනවා 60ක් තියෙනවා. දැන් ඒ වගේම මට සිංහලෙන් පුළුවන් නම් නෙමන්න ස්වර කීයක් තියෙනවද සිංහලේ? ස්වර කීයක් තියෙනවද? සාමාන්‍ය සිංහල භාෂාවේ ස්වර කීයක් තියෙනවද? ස්වර 12යිද? 18ක් තියෙනනේ. සාමාන්‍ය සිංහලෙන් එවන්න මට සිංහලෙන් මම ස්වර කියලා එවන්න. මම මේක ලියන්නේ නැහැ. එතකොට සිංහලෙන් මේක අවුල් වෙනවා. අන්න හරි. සාමාන්‍යයෙන් බබල්ස් තියෙනවා 18ක්. හරි 18ක් තියෙනවනේ. 18යි 42යි ව්‍යංජන අක්ෂර කොන්සනන්ට් තියෙනවා. එකතු වෙලා තමයි 60 හැදෙන්නේ. එතකොට මේ භාෂා දෙකේම හෝඩියක් පැහැදිලිව තියෙනවා. දැන් වාට හිතෙන්න පුළුවන් එතකොට හෝඩි නැති භාෂා ලෝකේ ඕන තරම් තියෙනවා. නිශ්චිත අකුරු නැහැ. දැන් චීන භාෂාවේ ගත්තොත් මේ වගේ නිශ්චිත වශයෙන් අකුරු නැහැ. දැන් ඇත්තටම ඉංග්‍රීසි වල අකුරු 26යිනේ. සිංහලේ අකුරු 60යි. සිංහල වලටත් වඩා ලේසි භාෂාවක් තමයි ඉංග්‍රීසි කියන්නේ. දැන් අපි සිංහල කතා කරනවා මේ සිංහල හොඳට පුළුවන් මොකද මේ අපේ මදර් ටන් එක නැත්නම් අපේ මව් භාෂාවේ වෙල සිංහලනේ. හරි? ඒකයි මේ. නැත්නම් එහෙම බලා ගන්න තිබුණා. කොච්චර අමාරුද කියලා ඉගෙන ගන්න. සාමාන්‍ය ලෝකේ වැඩිම භාෂාව භාවිතා වෙන භාෂාව මොකද නම්? මට කියන්නේ ලෝකේ වැඩිපුරම භාවිතා වෙන භාෂාව මොකද්ද? දන්න විදියට කියන්නේ ලෝකේ වැඩිපුරම භාවිතා වෙන භාෂාව මොකද්ද? ගොඩක් අය හිතාගෙන ඉන්නේ ලෝකේ වැඩිපුරම භාවිතා වෙන භාෂාව ඉංග්‍රීසි කියලා. හැබැයි ඉංග්‍රීසි නෙමෙයි.
ලෝකේ වැඩිපුරම භාවිතා වෙන්නේ චීන මැන්ඩරින්. එක චීනෙන් තමයි ස්පාඤ්ඤ භාෂාව චීන භාෂාව. චීන මැන්ඩරින් කියන භාෂාව. ඒ කියන්නේ තුන්වෙනි ස්ථානයේ තමයි ඉංග්‍රීසි. දැන් නිකම් මම කියන්නේ දැන් චීන අපේ ඉංග්‍රීසි වලට අපි දෙන වටිනකම චීන ජාතිකයෝ දෙන්නේ නැහැ. ඒ අයට එහෙම ලොකු වටිනකමක් නැහැ. ඒ අයට එහෙම ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන කියලා චීන මැන්ඩරින් very good. සාමාන්‍යයෙන් එහෙම ඒ අයට එච්චර වටිනකමක් නැහැ. කොරියාව ගන්න. උතුරු කොරියාව හරි දකුණු කොරියාව හරි ජපානය හරි. ඒ මිනිස්සුන්ට අපි එහෙ ගිහිල්ලා වැඩ කරනවා නම් අපිට ඉංග්‍රීසි පුළුවන් වුණාට වැඩක් නැහැ. අපිට ජපානය යනවා නම් අපිට ජපනීස් පුළුවන් වෙනවා. හරි. එතකොට ඒ පුජ්‍යලයෝ ඉගෙන ගන්න එයාලා ඉගෙන ගන්න තමන්ගේ භාෂාව. දැන් අපිට එහෙම කරන්න බෑ. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. ඒත් ප්‍රශ්නයක් නැහැ මොකද මේක ජාත්‍යන්තර භාෂාව නිසා අපි අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්නවා. right okay. එහෙනම් පළවෙනි කරුණ විදියට ලියන්න ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකක් තියෙනවා. භාෂා දෙකේ සිංහල වලක් තියෙනවා. දැන් සිංහල භාෂාවේ ස්වර 18යිනේ. සාමාන්‍යයෙන් කියන්නේ ඉංග්‍රීසි වල ස්වර කීයද ළමයි? ඉංග්‍රීසි වල ස්වර කීයක් තියෙනවද? ස්වර 5යි. මේ පහෙන් තමයි මේ භාෂාව ඔක්කොම හැදෙන්නේ. ඒක මම ඔයාලට පොඩ්ඩක් කියලා දෙන්නම්. දැන් මේ ස්වර කියන්නේ මොනවද කියලා. right එහෙනම් පළවෙනි කාරණේ ලියන්න. භාෂා දෙකටම හෝඩි තියෙනවා. ලිව්වද? කොහමද ලියපු කට්ටිය? දැන් ඔයා දැනගන්නවා කියන මේ මේකේ ඉන්න එපා. ඔයා දන්නේ නැති තැන ඉඳන් step by යනවා මේක. right okay. එහෙනම් ඒක ගන්න. දැන් දෙවෙනි කරුණ ලියන්න. මේ හෝඩි දෙකටම ස්වර තියෙනවා පැහැදිලිව. කියන්න ස්වර එකතු වෙලා තමයි ව්‍යංජන අක්ෂර හැදෙන්නේ. හරි? ස්වර එකතු වෙලා තමයි ව්‍යංජන අක්ෂර හැදෙන්නේ. හරි? ස්වර එකතු වෙලා තමයි ව්‍යංජන අක්ෂර හැදෙන්නේ පැහැදිලිවම. හරි? ඒක ලියන්න. දැන් ඔයාලට පුළුවන් නම් පොඩ්ඩක් ඉන්න මම සිංහල අරගෙන ඔයාලට ලියලා පෙන්නන්න. අපි ගමු මෙතන නමක් පැතුම්. මේ බලන්න. මට කියන්න දැන් මේකේ දැන් කොහොමද මේ පැතුම් හැදුනේ? ඔන්න හොඳට බලාගෙන ඉන්න. හරි? මට කියන්න මේ පෑ හැදුනේ කොහොමද? සිංහලෙන් අපි මුලින්ම අරන් ඉංග්‍රීසි වලට යමු. දැන් මම කිව්වා සිංහලයේ ස්වර තියෙනවනේ ස්වර 18ක් තියෙනවනේ. මේ බලන්න. සිංහල භාෂාවේ ස්වර තියෙනවනේ. දැන් මේ බලන්න. ස්වර තියෙන ව්‍යංජන තියෙනවා. මේ පචට තප. දැන් මේ වගේ ඒවා තියෙනවනේ. right okay. දැන් සාමාන්‍යයෙන් ව්‍යංජන අක්ෂරයක් ගත්තා මේ වගේනේ තියෙන්නේ. අන්න හරි. මේ වගේනේ තියෙන්නේ. කොහොමද තියෙන්නේ? මෙන්න මෙහෙමනේ තියෙන්නේ. කොහොම තියෙන්නේ? හැබැයි ඕකේ ඇත්ත ස්වරූපේ නෙවෙයි ඔය. මේකේ ඇත්තම ස්වරූපේ නෙවෙයි. මේක මෙහෙම තියෙන්නේ
උච්චාරණය පහසුව තකා. හරි? නැත්නම් ඔක ඇත්තම ස්වරූපය මේක. හොඳට තේරුම් ගන්න. එතකොට දැන් අපි ඉස්කෝලේ ගියාම පොඩි උන්ට මෙහෙම තිබ්බොත් එහෙම මොකද කියන්නකෝ වෙන්නේ? නේ? මෙහෙම තිබ්බොත් එහෙම කයන්න මෙහෙම තියෙනවා. ඊට පස්සේ ගයන්න මෙහෙම තියෙනවා. ඊට පස්සේ සයන්න මෙහෙම තියෙනවා. හිතන්න හල් සයන්න විදිහට තියෙනවා කියලා. සමහර සිංහල වචන මේක ටයිප් කරන්න බෑ. ඒක මම කිව්ව ඔයගොල්ලන්ට පුළුවන් නම් ටයිප් කරලා එවන්න. මම මේ ඔයගොල්ලෝ වෙනුවෙන්ම තමයි ටයිප් කරන්නේ. අපි ගමු දැන් කෙලින්ම හල් දාලා තිබුණොත් එහෙම මට හල් අකුර එවන්න සිංහලේ. අන්න හරි very good thank you. දැන් මේකේ හල් තිබුණොත් එහෙම මේ බලන්න. මෙහෙම කාටවත් උච්චාරණය කරන්න බෑ. ඒකේ තියෙන අවුල. මේක කෙලින්ම අපි මොකද කරන්නේ? ස්වර දානවා. ස්වර දාලා තමයි හදන්න ඕනේ. අන්න හරි. මට එවල තියෙනවා මදුෂානි එවල තියෙනවා thank you මදුෂානි help කරාට. මොකද සිංහල වචන සාමාන්‍යයෙන් මම ටයිප් කරන්නේ මෙන්න. හල් පයන්නේ ඇයන්නේ එකතු වෙලා අර ස්වර තියෙනෝනේ. ආ ඈ ඊ ඌ ස්වර ටික තියෙනෝනේ. ඒ ස්වර එකතු වෙලා තමයි ව්‍යංජන ටික හැදෙන්නේ. හොඳට මතක තියාගන්න. නැත්නම් හල් අකුරු විතර තියෙන්නේ. එතකොට අර ස්වරයක් දැම්ම පෑ. හල් පයන්නට ඇයන්න දාලා පෑ. හල් පයන්න ඩු යන්න දාලා තු. අර පැතුම් හල් දැන් හල් අකුරු වලට මුකුත් දාන්නේ නැහැ. ඔන්න පැතුම් හැදුණු විදිය. හරි. පැතුම් හැදුණු විදිය මේ පෙන්නුවේ. බලන්න. දැන් ඔයාලට පුළුවන් වෙන වාගේ නම සාමාන්‍යයෙන් හතක්. දැන් මේ සිංහල වලදීනේ. දැන් ඕක ආවේ සිංහල වලදීනේ. මට කියන්න හරි මේක ඉංග්‍රීසි වලින් ගත්තොත් කොහොමද? හරි. එහෙනම් මේක පැහැදිලිව ලියා ගන්න. සිංහල සහ ඉංග්‍රීසි වල ස්වර ව්‍යංජන තියෙනවා. ස්වර එකතු වෙලා තමයි හැදෙන්නේ මොනවද? ව්‍යංජන අක්ෂර. මේ සිංහල වල. අපි බලමු ඉංග්‍රීසි වල කොහොමද කියලා. මේ බලන්න. ඉංග්‍රීසි වල බලන්න. පුළුවන් නම් මේක උච්චාරණය කරන්න බලන්න හිතේ. පුළුවන් නම් උච්චාරණය කරන්න. සමහර අය ජොයින් වෙන්න බෑ කියන්නේ. කොහොමද උච්චාරණය කරලා බලන්න. මොකද්ද? මේක පුළුවන් ද උච්චාරණය කරන්න? ඉතින් එහෙනම් මේක කියන්න වෙන්නේ අපිට දැන් මේක පුළුවන් ද බලන්න. මේක පුළුවන්ද? මේක පුළුවන්ද? මෙහෙම උච්චාරණය කරන්න බෑ JVP UNP එහෙම කියන්න පුළුවන්. නේ ඔයා දැන් තනියෙන් උත්සාහ කරන්න මෙන්න මේක. මේක උච්චාරණය කරන්න බෑ. දැන් දැක්කනේ ඔය මුලින්ම දැන් ජොයින් උනේ කිසිම වැඩකට නැති නිකන් එන ලෝඩ්ලානේ. එනවා නිකන් අර ආකල් එකට බලන්න. හරි? ඇවිල්ලා බලනවා. අඩුපාඩු මොනවාද අරවා මොනවාද මට බණිනවා මාව චාටක කරනවා හැම පන්තියෙම මොකද තමයි නෝමල් දෙයක්.
ඇවිල්ලා දැන් එක එක යනවා. මොකද උන්ට තේරෙන්නේ නැහැ. මං උන්ට බැන බැන ඉන්නෙත් නැහැ. මම උගන්වනවනේ. උගන්වන්න කැමති කොටස හරි අඩුයි. ඒ කියන්නේ උගන්වනවට මේ අහන් ඉගෙන ගන්න නෙවෙයිනේ ඉන්නේ. දැන් ඉතින් ඕකේ ඉතුරු වෙන කොටසක් ඉන්නෝනේ. ඒගොල්ලෝ එන්නේ විභාග පාස් වෙන්න. අහිංසක කොටසක් ඇත්තට. අන්න ඒ කට්ටිය මට මේක අල්ල ගන්න ඕනේ. ටක් ගන්න. ඒ කට්ටිය අල්ලගත්තට වැඩේ හරි. මේ ගමන යන්න. ඔය TCR කියන උච්චාරණය කරන්න බෑ. මම කලින් ඔක දැනන් හිටියේ. මොකද ඒකට හේතුව තමයි දැන් මේක උච්චාරණය කරන්න පුළුවන් කියලා. බලන්න උච්චාරණය කරන්න පුළුවන්ද කියලා. මට කියන්න රීසන් එක මොකක්ද කියන්නේ? මදුචානි. මට කියන්න. සුරේකා. මොකක්ද? බල කැමරා ඔන් කරන් ඉන්න කිසි ගැටලුවක් නැහැ. ප්‍රසාදනි මට කියන්න ඇයි උච්චාරණය කරන්න බැරි? පුළුවන්ද ඔයාලටත්? ඔයාලට උච්චාරණය කරන්න පුළුවන්ද දන්නේ නැහැ. ඒ පුළුවන් නම් කියන්න. උච්චාරණය කරන්න බැරි හේතුව, ඒ කියන්නේ ප්‍රොනවුන්ස් කරන්න බැරි හේතුවක් තියෙනවා. ඒ තමයි මෙතන vowels එකක් නැහැ. Without vowels we can't pronounce. දැන් බලන්න මෙන්න මේක දිහා. බලන්න උච්චාරණය කරන්න පුළුවන්ද බැරිද? පුළුවන් ස්වරයක් තියෙනවා. මොනවද ස්වර ටික කියන්නේ? A E I O U. මෙන්න මේ ටික තියෙන නිසා ඒ කියන්නේ සාමාන්‍යයෙන් A E I O U මොනවාද මේ ස්වර කියලා කියන්නේ? මම එකක් කියලා දෙන්න පොඩ්ඩක් ඉන්න. දැන් වාට හිතෙන්න පුළුවන් දැන් සමහරු බලන්න සමහරු මට කෝල් කරලා කිව්වා අනේ සර් මුලකින් ඉඳන් ගන්න. ඉතින් මම දින බෙදන් ඉන්නේ දැන් අද දැන් ආය බ්‍රහස්පතින්ද තියෙනකොට මම මේක උගන්වන්නේ නැහැ. එදාට අවශ්‍ය ග්‍රාමර් කරුණු ඒ වගේ විශේෂම රචනා පොඩි පොඩි ලියුම් ලියන විදිය රචනා ලියන විදිය මේ වගේ කොටස් උගන්වනවා. නිවුස් පේපර් ආටිකල් එකක් කරනවා. දැන් අද වගේ සාමාන්‍ය මූලික වශයෙන් දැනුම ටික. මේකට හැමෝම එකතු වෙන්න හැමදාම. මොකද අර මූලික දැනුම වැඩි වෙන්න ටික දවසක් යනකොට වාට මේක අප්ඩේට් එකක් එනවා. ඒ කියන්නේ වා මාස්ටර් වෙනවා. මාස්ටර් වෙනවා කියන්නේ සබ්ජෙක්ට් එකේ ප්‍රවීණයෙක් වෙන්න පටන් ගන්නවා. හැබැයි පොඩි දැනෙන් පටන් ගන්නවා. දැන් මෙතන හරි වැදගත්. සාමාන්‍ය බොක්ස් කියන්නේ මොකක්ද? පෙට්ටියට කියනවා. නමුත් අර බොක්සින් හැදෙන්නේ මෙහෙමනේ. කියන්නේ බොක්සින් මේව ගහනවා. බොක්සින් සූර්යෝ ඉන්නෝනේ. බොක්ස් කියන්නේ අත මිටමනවල ගහනවා. ඕ අකුර තියෙනවා. ඒ කියන්නේ වවල්ස් එකක් තියෙනවා. ඒකට උච්චාරණය කරන්න පුළුවන්. බලන්න book. double consonant double vowels. double syllable කියලා අපි කියනවා. book. book උච්චාරණය කරන්න පුළුවන්. බලන්න මේක. read. read උච්චාරණය කරන්න පුළුවන්. EA තියෙනවා. vowels නේ. vowels නැතුව නැත්නම් ස්වර නැතුව කිසිම වචනයක් උච්චාරණය කළ නොහැක. ලියා ගන්න. ව්‍යාකරණ වලට පොතක් තියා ගන්න. රචනා වලට වෙනම පොතක් තියා ගන්න. පොත් ගැන ලොකුවට හිතන්න යන්න අවශ්‍ය නැහැ. නෝට් එක ලියා ගන්න ඉදිරියට. ඒ වගේම මම මේක ඉවර වෙලා පේපර් වගේක් දානවා ගෲප් එකට. හැමෝම print out එකක් ගන්න ඊළඟ දවසේ ක්ලාස් එකට. right? අවශ්‍ය කරන ටියුට් හැම දෙයක්ම මම ගෲප් එකට දානවා. මම අදින් පස්සේ මම ගෲප් එකක් හදලා සමහර අය රෙජිස්ටර් වෙලා ඉන්නවා. මේ සතිය ඇතුළත පන්තියට එන අය මට බලා ගන්න ඕන. මොකද මම එයාට විතරයි ලින්ක් එක දෙන්නේ. නැත්නම් කරදරයි. මගේ මනස අවුල් යනවනේ. පන්තිය කරන්න පටන් ගත්තම් ඕන් නැති මිනිස්සු ඇවිල්ලා එන්න කරාම මගේ මනස අවුල් යනවා. ඕගොල්ලන්ට මම හොඳට උගන්වන්න තියෙන එක නැති වෙනවා. හරි. මම ඒකට කැමති නැහැ. අනිත් එක තරහ වෙන්න එපා. හැමෝම ඩෙන්ටිටි කාඩ් එකේ කොපියක් ඕන මට. මගේ පන්තියට එනවා නම් නැත්නම් ඉතින් වෙන පන්තියකට යන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ID කාඩ් එකේ කොපියක් අනිවාර්යයෙන්ම මට ඕන. කොපියක් කියන්නේ මේ ඔයා මුකුත් ෆොටෝකොපි ගන්න අවශ්‍ය නැහැ. ෆෝන් එකේ නිකන් PDF එකක් හරි කොපියක් හරි ගන්න ෆොටෝ එකක් ගහලා එවන්න ඒ ඇති. හරි. වෙන මුකුත් අවශ්‍ය නැහැ. රෙජිස්ටර් ගෲප් එකට යන්න.
නැත්නම් හරි කරදරයි ඇත්තටම. මට ඩෙන්ටිටි එකක් නැත්තම් කෙනෙක්ව අඳුරන්නේ නැත්තම් මම ඒ ළමයාත් එක්ක ඉන්න කැමති නැහැ. නැත්නම් කරදර කරන්නේ නැහැ කාටවත්. ගත්ත එච්චරයි. අද මම ලින්ක් එක හැමෝටම ෂෙයා කරන්නෙත් නැහැ. අවශ්‍ය කරන 10ද 5ද 20ද 30ද 40ද 50ද 60ද 100ද එච්චරයි. ඒ නිසා ඒක උඩට මතක තියාගන්න. හරි කරදරයි නැත්නම්. එනා ඒ වමනාය ඒවි. read බලන්න ස්වර දෙකක් තියෙනවා. එහෙනම් ස්වර නැතුව අපිට ඉස්සරහට මුකුත් කරන්න බෑ. හොඳට මතක තියාගන්න. ස්වර ටික අනිවාර්යෙන් ඕන. තව පොඩි දෙයක් මම කියන්නම්. දැන් අපි ස්වර විදියට ගන්නෙ මොනවද? මේ ස්වරවල අර්ථයක් තියෙනවා. ඔයා ඒ ටිකත් ඉගෙන ගන්න. ස්වරවල අර්ථයක් තියෙනවා. මොනවද මේ ස්වරවල අර්ථය? හරි කැමන්නේ කැම්පස් ඩෙන්ටිටි එක හරි NIC එක හරි කැම්පස් ඩෙන්ටිටි එක අවුලක් නැහැ. එකක් හොඳයි. මේ බලන්න. E I O U තියෙනවනේ. ළමයි මතක තියාගන්න ඔයිට අමතරව දැන් මේ වචන උච්චාරණය කරන්න පුළුවන්ද බලන්න. බලන්න උච්චාරණය කරන්න පුළුවන්ද කියලා. මාව හොඳට ඇහෙනව නේද? සිග්නල් අවුලක් තියෙනවද නැහනේ? මගේ හැම වෙන්න විදියක් නැහැ. මාව ක්ලියර් නේද ළමයි? අවුලක් නැහැ නේද? right okay. දැන් බලන්න මේ දෙක උච්චාරණය කරන විදිහ. ප්‍රශ්න තියෙන අය අහන්න. කිසිම ගැටලුවක් නැහැ. ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඒ අහන්න. මට WhatsApp message එකක් දාන්න. උත්ම අවුලක්. මේ shy වයිනේ උච්චාරණය කරන්න පුළුවන් ගැටලුවක් නැහැ. ඒකට හේත් දැන් මෙතන vowels ටිකෙන් එකක්වත් නැහැනේ. හැබැයි මෙතන තියෙන semi vowel එක. අපි ඒකට කියනවා y කියලා. y. semi vowel එක. මොකද්ද ළමයි semi vowel කියන්නේ? ඒ කියන්නේ ලියා ගන්න ඉංග්‍රීසි භාෂාවේ 6 වෙනි ස්වර අකුර ලියන්න. ඉංග්‍රීසි භාෂාවේ 6 වෙනි ස්වර අකුර y. ඉංග්‍රීසි භාෂාවේ 6 වෙනි ස්වර අකුර y. අපි ඒක semi vowel එකක් විදිහට හඳුන්වනවා. මේ දැනුම වැදගත්. දන්න චුට්ටි තැනකින් ඔයා දන්නව වෙන්න පුළුවන්. හැබැයි නොදන්න තැනකට යන්නේ මම. right. ඔය ඉක්මන් කාර්යෝ බයිලා කාර්යෝ ඉන්නවනම් යන්න පුළුවන්. ඒක සී ගැටලුවක් නැහැ. why. අපි හැමදාම දන්න කොහොමද ඉතින් ඒක යම් කිසි මට්ටමක් පිළිසන්න එන්නේ ඒක ගැටලුවක් නැහැ. දැන් මම තව ප්‍රශ්නයක් අහන්න. මේ ස්වරවල මීනින් එක මොකද්ද? ස්වර කියන එකේ අදහස මොකක්ද? ස්වර කිව්වහම ඔයාලට මතක් වෙන්න පුළුවන් සප්ත ස්වර තියෙනවා. සරිගම පද නිසා තියෙනවා නේ. මේ වගේ ස්වර කිව්වහම ඒවත් මතක් වෙනවනේ. ස්වර ටික හරියට දෙන්න කියනවා. ස්වර ටික හරියට ගහන්න කියනවා. මේ ටිකෙන් තමයි භාෂාව හැදෙන්නේ. අපි වයලින් එකක් ප්ලේ කරනකොට, গিitar එකක් ප්ලේ කරනකොට, ඕගන් එකක් ප්ලේ කරනකොට, පියානෝ එකක් ප්ලේ කරනකොට ස්වර ටිකක් තියෙනනේ. එහෙම නැතුව ලස්සනට ප්ලේ වෙන්නේ නැහැ. ස්වර අපි හැදුවේ නැහැ විශ්වයේ තියෙන ස්වර ටික. ලස්සන නාද රටා ගන්න විදිය බලන්නකෝ. අපි දන්නේ නැතුණාට අපිට පුළුවන් ඒ නාදය ගන්න. ඒකට හරිය ස්වර ටිකක් තියෙනවා. ඒක හරියට අල්ල ගන්නවා. හරියට ටියුන් කරන්න ඕන. නැත්නම් ඒක එන්නේ නැහැ. භාෂාව කියන්නේ ඒ වගේම. ඇත්තම කිව්වොත් ටියුන් එකක් තියෙනවා. ඇත්තම කිව්වොත් ස්වර ටිකක් තියෙනවා. භාෂාවේ ස්වර ටික දන්නේ නැති කෙනෙක් නම් ඉස්සරහට යන්න බෑ. දැන් මෙතන ගුරුවරු ඉන්නවා. පාසල් ගුරුවරු ඉන්නවා මම දන්නවා. විද්‍යාපීඨයෙන් ඇවිල්ලා ඉන්න ගුරුවරු ඉන්නවා. සමහරවිට ඒගොල්ලෝට ඉංග්‍රීසි ඉස්කෝලේ උගන්වන්න කියන්නේ පුළුවන්. ඒකට දැන් සාමාන්‍ය ළමයිට උගන්වනකොට ඉංග්‍රීසි කියන දේ උගන්වනකොට විදියක් තියෙනවනේ. වයස අනුව උගන්වන්න ඕනේ. පුද්ගලයාගේ දැනුම මට්ටම අනුව උගන්වන්න ඕනේ. අපි තෝරාගෙන සිටින ගෲප් එක කුමක්ද? ඔවුන්ගේ දැනුම මට්ටම කුමක්ද? දැන් මටත් පුළුවන් ඉංග්‍රීසි වලින් කතා කරලම කරන්නත් පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. නමුත් අපි තෝරාගත තියෙන කණ්ඩායම කුමක්ද කියන එක අදහසක් අපිට තියෙනවා.
නැත්නම් උන්ට තේරෙන්නේ. දැන් ගොඩක් අය ඉගෙන ගන්න දැනුම තිබුණා හැබැයි දෙන්න දන්නේ නැහැ. එහෙම ලොකුවක්. ඉතින් ඒකයි මම මේ පැත්තේ බොහොම සරල කරලා තියෙන්නේ. හැම කෙනෙකුටම තේරුම් ගන්න පුළුවන් විදිහට භාෂාව හදලා තියෙනවා. දැන් AE IOU කියන දේ හැදෙන විදිය මම කියන්නම්. ඉංග්‍රීසි වලත් එහෙමයි සිංහලෙත් එහෙමයි. සිංහලේ ස්වර ටික මම ගන්න එතකොට. මට පුළුවන් නම් එව්වත් කමන්නේ ලෙස් පුළුවන් නම් ඊද ඊනේ හරි නේද? ඔයගොල්ලෝ දන්නවනේ මට වඩා සිංහල. ඊ ඌ දැන් ඔය ටිකම ඔන්න දැන් ඔය ටිකම ගත්තොත් A E I O U ඕමනේ ඉවරනේ I ඉරු මෙහෙම යන්නේ. අර කියන්නේ A B නෑ C නෑ A B C D මුලින්ම ස්වර ටික යන්නේ නැහැ ඉංග්‍රීසි වල. එහෙම යන්නේ නැහැ. ඒ අකුරෙන් පටන් ගන්න එක හරියි. ඊට අපි බලන්න ඕන දැන් I අකුර ගන්නව 9 වෙනි අකුරනේ. I කියන්නේ. දැන් මෙතන I ගන්නව 9 ඕඩියේ 9 වෙනි අකුරනේ. බලන්න ඉංග්‍රීසි ඕඩියේ 9 වෙනි අකුර නෙවෙයිද කියලා I කියන්නේ. එතකොට හොඳයි ස්වර ටික වල දෙන thank you. මේ තියෙන්නේ සිංහල. මම මේ සිංහල ගන්න හේතුව ඔයගොල්ලෝ සිංහල නිසා. ඊ ඌ I O ఔ ඉරුළු එක ගන්නත් එකක් ගන්නව නේද? right. දැන් මෙච්චරයි කියන්න තියෙන්නේ. අපි බලන්න අඬනකොට අපිට નિરાයාසයෙන් කැතක් දැනුණාම අපිට දුකක් දැනුණාම එහෙම නැත්නම් අපි මම උදාහරණයක් පෙන්නන්නම්. ඊයා අම්බෝ පිටෙනවා. දැන් බලන්න වේදනාව දැන් ආයන් නැදින් නේ ඊයා ඊයා අයියෝ අයියෝ ඔන්න බලන්න ස්වභාවිකව එනවා. දැන් ඔය ස්වර ටික ඔයගොල්ලෝ පොඩි කාලේ ඉගෙනගෙන ඇති මෙහෙම. කිසිදු ව්‍යංජන අක්ෂරයක් නැතිව තනිව උච්චාරණය කළ හැකි. ඔතන ඔය කියන්නේ බලන්න බල්ලෙක් බල්ලෙක් කුඩු දානවා. අපි කියන්නේ බල්ලෝ බුරනවා කියලානේ. සාමාන්‍ය බල්ලෝ කතා කරනවා. පූසෝ කතා කරනවා. සත්තු කතා කරනවා. සත්තුට වෙනම ලැන්ග්වේජ් එකක් තියෙනවා. අපි හිතන්නේ අපි විතරයි කතා කරන්නේ අපිට තමයි භාෂාව ලුකුට පුළුවන් එහෙම හිතන්නේ. ප්‍රශ්න තියෙන්නේ ඒගොල්ලෝගේ භාෂාව අපිට තේරුම් ගන්න ගොඩාක් කල් යනවා. අපි තේරුම් ගන්න උත්සාහ කරනවා. දැන් ගෙදර ඉන්න බල්ලගේ භාෂාව තේරුම් ගන්න උත්සාහ කරන්නේ නැහැ නේ අපි. මට උත්තරයක් දෙන්න. ඔයාගේ ගෙදර සිංහල කතා කරනවා නම් ඔයාට බල්ලව තේරෙනවට වඩා බල්ලට ඔයා තේරෙන්න පුළුවන්. පිළිගන්නවද නැත්නම්? පිළිගන්නවද නැද්ද කියලා? නෑ එහෙම වෙන විදියක් නෑ. අපි මාර අන්ඩර්ස්ටෑන්ඩින් එකක් බල්ලා ගැන තියෙන්නේ. එහෙම ඉන්නවද? මතක තියාගන්න. බල්ලට පූසට අපි ගැන ලොකු අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙන්න පුළුවන්. හොඳට බලන්න අපි කේන්ති අරන් එනකොට බල්ලගේ හැසිරීම. සමහර වෙලාවට හැම බල්ලමත් නෙවෙයි. ට්‍රැක් බල්ලෝ ඉන්නෝනේ. පිච්චු බල්ලෝ වගේ ජායත් ඉන්නවා නිකන්. ඒ වගේ බල්ලොත් ඉන්නවා. බල්ලෝ තුන් නෑ. බල්ලෝගෙත් තියෙනෝනේ පිස්සු බල්ලෝ ඉන්නවා. එන ට්‍රැක් බල්ලෝ ඉන්නවා. ඉතින් පිස්සු නිකන් පිස්සු ගෙලින බල්ලෝ ඉන්නෝනේ සමහර. එහෙම නේ මං කියන්නේ. සාමාන්‍යයෙන් කාලයක් බල්ලෙක් ගෙදර ඉන්නකොට
බල්ලට තේරුම් ගන්න පුළුවන් අපිව බල්ලා තේරුම් ගන්නවට වඩා කොහොම වෙලා බල්ලට අපේ භාෂාව තේරෙනවා අපිට බල්ලගේ භාෂාව තේරෙනවා ස්වභාවිකව යට ඇවිල්ලා ඒ වුණාට අපි හිතන්නේ අපිට ලොකුවට අපේ භාෂාව අපිට පුළුවන් බලු භාෂාව බෑ ලෝකේ සමහර අය ඉන්නවා මේ භාෂාව හරියට අල්ලන් බල්ලොත් එක්ක අලියොත් එක්ක බල්ලා පූසෝ අලියොත් බලන් අලිත් එක්ක කතා කරනවනේ ඒ අයට කතා කරන්න දේවල් තියෙනවා යාර මිල තියෙනවා ඒකට විධානයක් දෙන විදියක් තියෙනවා කතා කරන විදියක් තියෙනවා ඒගොල්ලෝට භාෂාවක් තියෙනවා අලි භාෂාවක් තියෙනවා කපුටු භාෂාවක් තියෙනවා කුකුල් භාෂාවක් තියෙනවා බලු භාෂාවක් තියෙනවා සිංහ භාෂාවක් තියෙනවා කොටි භාෂාවක් තියෙනවා ඒ ඔක්කොගෙම ආරම්භ වෙන ලෝකේ විශ්වයේ තියෙන ස්වර ටිකක් තියෙනවා පොඩි ළමයි කණ්ඩන විදිය බලන්න කොයි එදා බලන්න ශබ්ද යන විදිය ඉංග්‍රීසි ටික අර අයියෝ ඉනායාසෙන් ඉන්නේ හිතලා ප්ලෑන් කළා ස්වර කියන්න අවශ්‍ය නැහැ අපි නිරායාසයෙන් වැඩිපුර දවසේ කතා කරන්නේ මේ ටික ඒවට අපි දන්නේ නැහැ හරි වැඩේ කියන්නේ මේ මුකුත් නැතුව අපිට ඉස්සරහට යන්න ඔයාලට තේරෙනවද මේකේ තියෙන වටිනකම තේරෙනවද මම කියන්නේ දැන් උතරින් එහාට යන්න යෑමක් තියෙනවනේ දැන් අපි ගත්තොත් එහෙම දැන් මේ සෙමි වවල් එකක් තියෙනවනේ දැන් බලන්න ඕනම දෙයක් දැන් බලන්න ෆුඩ් මේකට මම එන්නම් බොහොම සරල තැනින් පටන් ගන්න. එහෙම කලව හදිසිකාරී වෙනවනේ යන්න. ඉන්න එපා කොහොමත් මාත් එක්ක. ෆුඩ්. හරි. බලන්න. සීට්. බලන්න සොරයක් නැද්ද කියන්නේ? ඔමින්. සොරයක් තියෙනවනේ. මේව අපි කියන්නේ මෙහෙම යනකොට මේකේ රූල්ස් තියෙනවා. මේව හදලා තියෙන්නේ. ඒකට අර අක්ෂර ටික එකතු වෙලා තමයි මේක හැදෙන්නේ. අකුරු 26ක් තියෙනවනේ. ස්වර ටිකයි ව්‍යංජන ටිකයි එකට එකතු වෙලා හැදෙනවා. දැන් ඔයාලට ස්වර කියන්නේ මොකද්ද කියලා සරල අදහසක් තියෙනවා. ලියාගත්ත නැති අය ලියන්න. ස්වභාවයෙන්ම නිරායාසයෙන් උච්චාරණය කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. දැන් ඔයාලට මෙහෙම කිව්වොත් එහෙම මේ ටික උච්චාරණය කරන්න. ඒ උච්චාරණය කර බලන්න උච්චාරණය කරන්න පුළුවන්ද කියලා උච්චාරණය කරන්න බෑ අවුල් හැබැයි හල් ගයන්නේ අයන්නේ දාන්න බලන්න මෙතන කො බලන්න ඒව තේරිච්චාච්චි කො බලන්න අත උස්සන්න බලන්න තේරිච්චයි අනේ ඕවා නවගන්නන්න එපා අපි ඕන තරම් ඕවා දන්නවා මේ පිස්සු කතා right okay හොඳයි very good right ඔය මැසේජ් එකක් දාලා තියෙන අඩතෝ මොනවද උගන්වන්නේ කියලා දාන්න. හරි හරි අද පොඩි ආතල් එකක් ගන්න කවන්නේ. right. එතකොට මේකේ ඔන්න බලන්න එතකොට හැදෙන විදිය. right okay අපි දෙවෙනි ස්ටෙප් එකට යනවා. එහෙනම් ස්වර තියෙන ව්‍යංජන තියෙන ස්වර එකතු වෙලා ව්‍යංජන දෙක එකතු වෙලා තමයි වචන හැදෙන්නේ. right okay බොහොම ස්තුතියි හැමෝටම එහෙනම් තව රහස් කීපයක් මම කියන්නම් දැන් අපි මුලින්ම ලිව්වේ මොකක්ද අර සිංහල භාෂාවයි ඉංග්‍රීසි භාෂාවයි තුල තියෙන ඔය සමානකම් වෙනස්කම්නේ නේද මගේ වීඩියෝ එකට පින් එකක් දාලා right okay අවදයක් කියන්නම් දැන් ඔය සිංහල භාෂාව තියෙනවනේ
ඇත්ත වශයෙන්ම සිංහල භාෂාවේ ලියන්න එකක් කියන්න එකක්. හරි? සිංහල වලදී සිංහල භාෂාවේ ලියන භාෂාව එකක්. written එක. නැත්නම් writing. හරි? spoken එක එකක්. උඩට මතක තියාගන්න. හරිනම් spoken English නෙවෙයි. ඇත්ත වශයෙන්ම spoken සිංහල එන්න ඕනේ. හරි? උඩට මතක තියාගන්න. ඒ වුණාට ඔයා දැකලා තියෙනවද spoken class යන කවුරු සිංහල වලට අවශ්‍ය නැහැ. අපි දන්නේ මුස්ලිම් ළමයි තමිල් ළමයි සංස්කෘත එක්ක එහෙම යන්න පුළුවන්. හැබැයි සිංහල ළමයි කවදාවත් සිංහල ඇත්ත වශයෙන්ම හිතලා බලන්න කිසිම දවසක අපි පුරුදු කරන්න අවශ්‍ය නැහැ ස්පෝකන් මේ සිංහල. අපි සිංහල මදර් ටංග් කියන අපේ භාෂාව සිංහල නම් විතරයි. අතයි ප්‍රැක්ටිස් කරන්න වෙනවා. එහෙනම් ලියා ගන්න සිංහල භාෂාවේ කතා කරන්න එක ලියන්න එක. පැහැදිලිම දෙයක්. මම ඔයාලට පොඩි උදාහරණ කීපයකින් පෙන්නන්නම්. right. මොන මම පොඩි උදාහරණයක් කරන් පෙන්නන්න. බලන්න මම බත් කනවා. දැන් අපි ලියන්නේ නැහැනේ මම බත් කනවා කියලා. අපි කියනවා මම බත් කනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි කතා කරන්නේ මම බත් කනවා කියලා. නැත්නම් අම්මට මම මෙහෙම කියනවද? මම බත් කමි. මං දැන් අර ක්ලාස් එකට යමි. ඒ පන්තියේ කවුද පිස්සෙක් එක එකව කියලා මැසේජ් කරන්නාවිය. ඒ පන්තියේදී අද පළවෙනි දවසේ නිසා පිස්සන් ගොඩක් ඇත. මානසික ව්‍යාධි තියෙන පිස්සන් ජොයින් වී ඇත. අපි මෙහෙම කියන්නේ නැහැ. අපි කියන්නේ පිස්සෙක් ඉන්නවා. ඒ කියන්නේ කතා කරනකොට කතා කරන භාෂාව වලදී සිංහලයේදී ලියන්නේ නැහැ. මම බත් කරනවා. හැබැයි ව්‍යාකරණානුකූලව ග්‍රැමටිකලි ලියනවා නම් කොහොමද එන්නේ කියන්නකෝ. මම බත් කමු. හරි නේද? අපි නම් බත් කමු එහෙම නේද? අපි බත් කමු. හැබැයි ඔක ඔයා මෙහෙම එකක් මම කියන්නම්. දැන් බලන්න ඔය ටීවී එකේ යන රජ කතාවල ඉර අවරට යන්න හෝරා දෙකකට මත්තෙන් අපි උඩරට යයි. යක්කේනි නැගී සිටි. අප දේශය බේරා ගත යුතුයි. යක්ෂයනි right යක්ෂයනි දේශය බේරා ගන්න. දැන් මේවා කියන්නේ අපි රජ කාලේනේ. ඇයි එහෙම උගන්වන්නේ? ඇයි එහෙම කතාවල තියෙන්නේ? එහෙම තියෙන්නේ අර භාෂා රජ කාලය වෙනස් කියලා පෙන්නන්න. බැරි වෙලාවත් අර රජ කාලේ කතාවල
යමු අපි උඩ රටට ඉක්මනට ගිහිල්ලා ටක් ගාලා යුද්ධ දිනමු. එහෙම කියන්නේ නැහැ. let's go. අපි එහෙම කියන්නේ නැහැනේ. රජකාලේ කතාවලදී. රජකාලේ කතාවලදී අපි කියන්නේ අර කාලය පෙන්වන්න ඕන නිකන්. right? යක්කේනේ. එම්බල පුරුෂය. එහෙම කියන්නේ නැහැ. අද පාර්ලිමේන්තුවේ කතාව පාර්ලිමේන්තු එකේ කරනකොට එහෙම කියන්නේ නැහැනේ. අපි කියන්නේ ඇමතිතුමා කියලා. අර කාලය යනවා භාෂාව වෙනස් වෙනවා. right? එහෙනම් පැහැදිලිව ලියන්න සිංහල භාෂාවේදී ලියන්න එකක් කියන්න එකක්. හැබැයි ඉංග්‍රීසි වලදී ඒක නෑ. ඔන්න වැඩි. sorry. ඉංග්‍රීසි වලදී ඕකේ පොඩි වෙනසක් වෙනවා. හරි ලේසි. හරිම ලේසි. ඉංග්‍රීසි වලදී වෙන්නේ spoken එකයි written English එකයි මේ දෙකම එකයි. කියන්න ඉංග්‍රීසි භාෂාවේදී කතා කරන එකයි ලියන භාෂාවයි දෙකම එකයි. කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ලියලා තියාගන්න. මම වාක්‍යයක් හදලා පෙන්නන්නම්. මේ බලන්න දැන් මෙතෙන්දි මම ගුවන් බත් කනවා. කතා කරන්නේ මම බත් කරනවා ස්පෝකන් එකේදී. හරි. බත් කරනවා. දැන් මේක ඉංග්‍රීසි වලින් කියනවනේ. I eat rice. මම වාක්‍ය උගන්වන්න යන්නේ නැහැ නිකන් කියන්නේ. තාම වාක්‍ය උගන්වන්න පටන් ගන්නත් නැහැ. වාක්‍යයක් හැදෙන විදිහත් මම කිව්වේ නැහැ. ඒකත් මම කියන්න උත්සාහ කරනවා. මේ බලන්න. හතර බලන්න. I eat rice. හරි. මතක තියාගන්න ආයේ වෙනසක් නැහැ. ලියන්නෙත් කියන්නෙත් I eat rice ම තමයි. ලියනකොට ආයේ මේ eat එක වෙනස් වෙනවා rice එක වෙනස් වෙනවා මුකුත්ම වෙන්නේ නැහැ. මොකද මේක බෑ ගොඩක් අය. එතකොට ගොඩක් අය දැන හිතන් ඉන්නවා කතා කරන්න එක ලියන්න එකක් කියලා. සම්පූර්ණයෙන්ම වැරදි. ඉංග්‍රීසි වල එහෙම එකක් නැහැ. හරි? එතකොට ලියන්නෙත් I eat rice කියන්නෙත් I eat rice. කතා කරන්නෙත් I eat rice. හරි? බලන්න. ලියාගත්ත නේද? කතා කරන්නෙත් ලියන්නෙත් වෙනසක් වෙන්නේ. එහෙනම් මොකද්ද මේ මගෝඩියක් කරන්නේ ස්පෝකන් ඉංග්‍රීසි කියනවා අරම කියනවා මේමනේ ළමයි. දැන් අපේ රටේ ගන්න. තැනින් තැනට ප්‍රදේශයෙන් ප්‍රදේශයට භාෂාව වෙනස්නේ. දැන් අපි ගත්තොත් එහෙම ගාල්ල බලන්න අර කතා කරන විදිය වෙනස්. මාතර ගන්න කතා කරන විදිය වෙනස්. නුවර ගන්න කතා කරන විදිය වෙනස්. දැන් සමහර ප්‍රදේශවල ඉලව්ව කියනවා. ඒකෙන් හත් ඉලව්ව හැදෙනවා. සමහර ප්‍රදේශවල ඉලව්ව මුකුත් කියන මලගෙදර කියනවා. නැත්නම් ෆියුනරල් එකක් තියෙනවා කියලා කියනවා මිනිස්සු. එක පළාත් වලට අනුව අපි අම්පාරට ගියාම විදියා කන්රාදපුරයට ගියාම තව විදියා මිනිස්සු පොඩි පොඩි භාෂාව භාවිතා කරන විදිය හදාගෙන තියෙනවා. දැන් නුවර පැත්තේ උඩරට පැත්තට යනකොට නුවරඑලි පැත්තේ ඔය මිනිස්සු භාවිතා කරන එකක් තමයි හෙළ. ඒගොල්ලෝ හෙළ කියන්නේ කන්දට. දකුණු පළාතේ මේ හෙළ කියන්නේ හෙළ ආගාදයක් කියලානේ කියන්නේ. හෙළට වැටෙවි කියලා පරිස්සම් යන්නේ කියලා තියෙන්නේ. ඒ මිනිස්සු හෙළ යනවා. ඒ කියන්නේ උඩහට යනවා. ඒගොල්ලෝ හිතන ඒගොල්ලෝ හරි කියලා. දකුණු පළාතේ කට්ටිය හිතන ඒගොල්ලෝ හරි කියලා. නමුත් භාෂාව හැදිච්ච විදිය. දැන් බලන්න ඔය රජ්ගම කරන්දෙනිය පැත්තේ මිනිස්සු කතා කරන විදිය. ඒකෙත් මිනිස්සු ඒකේ ස්පීච් එක වෙනස්. ඒ හඬේ දැන් මිනිස්සු තාම ඉංග්‍රීසි ඉගෙන ගන්නවද? ඉවරයක් නැත්ද ඉගෙනගෙන දැන් ඔය උපාධිය කවදද ඉවර වෙන්නේ?
අන්න ඒ වගේ පොඩ්ඩක් ඒගොල්ලෝ අදිනවා. ඒක දැන් රජ්‍යම් මිනිස්සුකට ඉවර පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉවර නැත්නම් උපාධිය. එහෙම උපාධිය ඉතින් ඉවර කරනවා නම් ඉක්මනට කරන්න ඕන නැත්නම් ඉතින් උපාධිය එහෙම ගන්න පුළුවන්ද? අන්න ඒ වගේ බලපිටිය වගේ මිනිස්සු එහෙම. මත මාතර එහෙම නෑනේ. මාතර කතා කරන්නේ වෙන විදිහට. අපිට කියන්න බෑ මේ හරි විදියක් තියෙනවා කියලා. දැන් ඔයාලා දැන් මේ තේරෙන්නේ නැද්ද මේක? දැන් ඔයගොල්ලොන්ට ඔයාලට තේරෙන්නේ නැත්නම් මකට ඉතින් පන්ති එන්නේ. පන්ති එන්න එපා. එහෙමනේ මාතර එකට මාතර යනකොට ඒක ටිකක් වෙනස් වෙනවා. රයිට්? ගාල්ල යනකොට පොඩි පොඩි වෙනස් වෙනවා. නුවර කට්ටිය කියන්නේ එන්ට ඉංග්‍රීසි ටික හදා ගන්නට එන්ට ඉගෙන ගන්නට. උට ඒතර ඒ වෙනවා. බදුල්ලට ගියන් ඉගෙන ගන්නවා. ඉංග්‍රීසි කරනවා. පැසිව් පුළුවන්. එතකොට ඒකේ තව ටිකක් වෙනස් වෙනවා. අපි දන්නේ අපි ජීවිත පළාතවල කොච්චර මිනිස්සුන්ගේ භාෂාව වෙනස් වෙනවද? ඒ වගේ එංගලන්තයේ සමහර ප්‍රදේශවල භාවිතා වෙන ක්‍රමවේදවල වෙනසක් එහෙම තියෙනවා. ඒව තමයි අපි ස්පෝකන් කියලා හදන්නේ. දැන් උදාහරණයක් ගත්තොත් how are you කියලා සුද්ද කියන්නේ නැහැ. අපිනේ කියන්නේ. ඒක ස්පෝකන් වලදී අපි කියනවා ලස්සනට how do you do? How do you do කියලා කියන්නේ ඔයාට කොහොමද කියන එක තමයි. How do you do? නැත්නම් අපි අහනවා මෙහෙම. How are you doing? How are you doing කියන්නේ ඔයාට කොහොමද කියලා අහන්නේ. මේක native speakers ලා සුද්ධ භාවිතා කරන එක. තමට අපෙන් අහන්න පුළුවන් how do you doing? How are you doing? How are you doing? අපිට හෙන්න එක what are you doing වගේ. How are you doing? How are you doing? ඒකයි ස්පෝකන් කියලා කොටසක් තියෙනවා. හැබැයි හොඳට මතක තියාගන්න. අපි ලියන්න කියන්නේ ලැන්ග්වේජ් එකෙත් එකම එකක්. වෙනසක් වෙන්නේ නැහැ. ඒක හොඳට ඔළුවට ගන්න. හරි. right. මම තව දෙයක් කියන්න. එහෙනම් ගත්ත නේද සිංහල භාෂාවේ ලියන්න එක කතා කරන්න එක. ඉංග්‍රීසි වලදී කතා කරන් ලියන්නේ දෙකම එකක්. කොහොමද ලියාගත්තයි? අපි අද ඇත්තටම මුකුත්ම පටන් ගත්තේ නැහැ. මම මේ පොඩි හඳුන්වා දීමක් කරන්නේ. නැත්තම් මට පුළුවන් මේ පේපර් එක ගැන කතා කරන්න. ඇත්ත වශයෙන්ම මේ පේපර් එක ගැන කතා කරලා තේරුමක් තියෙනවද කියන්නේ? මම දන්නවා මේ පේපර් එකට එන්න මොනවද උගන්වන්න ඕන මොනවද කියලා දැනගෙන තමයි උගන්වන්නේ. මේකට එන්න ප්‍රධාන විෂය කරුණු මම දන්නවා. නිපාත උගන්වන්න ඕන. WH question උගන්වන්න ඕන. ඒ WH question උගන්වන්න පුළුවන්ද කියන්නේ එකපාරට බෑ. බා chart එකක් කරන්න පුළුවන්ද? direct indirect speech උගන්වන්න පුළුවන්ද? මුලින්ම රචනාවක් කරන්න පුළුවන්ද? බෑ. මේ මෝඩ වැඩේ මම කරන්නේ නැහැ. ඒ නිසා ළමයින්ට පාවන වෙන විදිහට අපි මේක දැන් මේ වගේ ඡේදයක් කරලා උත්තර ලියන්න පුළුවන්. එහෙම අවශ්‍ය නැහැ. අපේ මේ channel එකට ගියාම ඕන තරම් තියෙන YouTube channel එකේ. හරි. බලන්න මේ channel එකට ගියාම right ඕන තරම් තියෙනවා. successful life YouTube channel එක. මේ තියෙන ජපුරු ළමයින්ට පේපර් වෙනම තියෙනවා සාකච්ඡා කරලා තියෙනවා රචනා තියෙනවා ඕන තරම් තියෙන බලන්න පුළුවන්. නමුත් මේ පන්තිය අපි දිගට කරනවා. මේක ඇවිල්ලා අර මූලික ග්‍රැමර් ටික අල්ලලා දෙන්න නේ. ඒක වෙනසක් වෙන්නේ. එහෙනම් තව කරුණක් මම කියන්නම්.
ඉංග්‍රීසි සහ සිංහල කියලා මම මේක කියලා අදහසක් දෙන්නම් වාට පන්තිය ගැන තමයි. දැන් බලන්න සිංහලේදී වාක්‍ය හැදෙන විදියයි ඉංග්‍රීසි වලදී වාක්‍ය හැදෙන විදියයි ලොකු වෙනසක් තියෙනවා. මුලින්ම සිංහලේ මම පෙන්නන්නම්. සිංහල වල එන්නේ කර්තෘට පස්සේ එන්නේ මොකද්ද? කර්මයනේ. කර්මයට පස්සේ තමයි verb එක. ඊට පස්සේ තමයි rest එක. මොකද්ද මේ s අකුරෙන් කියන්නේ? s අකුරෙන් කියන්නේ කර්තෘ. නේ? කර්තෘ. o අකුරෙන් කියන්නේ object එක. object කියන්නේ කර්මය. මොකද්ද මේ කර්මය කියන්නේ? තියාගන්න කර්තෘ. object තියාගන්න කර්මය. verb එක තියෙනවා. තියාගන්න අකුර. rest එක තියෙනවා. rest එකෙන් කියන්නේ r අකුර. මොකද rest එක කියන්නේ? මේ ටික හොඳට බලන්න. right. subject කියන්නේ object එක කියන්නේ කර්මය. ඒ කියන්නේ මේ ක්‍රියාව කරන කෙනාට සම්බන්ධ වෙන එක්කෙනා. කරන දැන් අපි හිතමු කනවා බත්. කන්නේ මොනවද බත්? rest එක කියන්නේ ඉතිරි කොටස. මේ සිංහල ක්‍රමේ ඉංග්‍රීසි නෙවෙයි. දැන් ඔගේ මම හදලා පෙන්නන්න. බත් කන්න. බලන්නකෝ ක්‍රියාව ඇවිල්ලා තියෙන්නේ කොහෙද කියලා. ක්‍රියාව ඇවිල්ලා තියෙන්නේ වාක්‍ය අවසානයේ. එතන කර්මය ඇවිල්ලා තියෙන්නේ කොතනද? කර්මය ඇවිල්ලා තියෙන්නේ කර්තෘට පස්සේ. සිංහලයේදී කර්මය එන්නේ කර්තෘට පස්සේ. හොඳට මතක තියා මම මේ වෙන උපදූප බයිලා නැතුව උමනාටි කතා කරන්නේ. right. ඊට පස්සේ මම උපදූපත කතා කරන කෙනෙක් නෙවෙයි. අර මං ගැනත් යමක් කිව්වේ පළවෙනි දවසේ. සාමාන්‍යයෙන් අපි වැඩ කරනවා එහෙම කරනවා. එහෙම කරන ළමයි වෙලේ භාග පාස් කරගෙන යනවා. ඒක ගැටලුවක් නැහැ. ඔහොම වෙන්නේ අර මේ සාමාන්‍යයෙන් ඔය මම ලින්ක් එකක් දානකන් සමහරව බලන් ඉන්නවා. එහෙම වෙනවනේ. ඇවිල්ලා නිකන් ගන්න. එහෙම කොටසක් නෙමෙයි අපි අද ඉඳලා පන්තියට එන ළමයි මට මැසේජ් එකක් එවන්නේ. ඒ වගේම හැමෝම group එකට කමෙන්ට් එකක් දාන්න join වෙච්ච එක. ID එකේ ෆොටෝ එකක් එක්ක නම ගම විශ්වවිද්‍යාලය කරන සබ්ජෙක්ට් එක එවන්න මට. ඒ ඇති. හරි. අපි රෙජිස්ටර් group එකට යන හැමෝම මම හිතනවා ඔයගොල්ලෝ රෙජිස්ටර් group එකට යන්න ඇයි ඇති. ඒ අය රෙජිස්ටර් වෙලා පන්තියට සහභාගී වෙන්න. හරි. මං ගැන ඉතින් ගොඩාක් දේවල් බලන්න ඕන. අර channel එකට යන්න පුළුවන්, Facebook එකට යන්න පුළුවන්, අපේ successful academy page එකට යන්න පුළුවන්. ඊළඟට ඕන තරම් ගවේෂණය කරන්න පුළුවන්. සීමු ගැටලුව. ජනවාරි මාසේ join වෙලා බලන්න. වාගේ knowledge එක කොච්චර uplift වෙනවද, කොච්චර enhance වෙනවද, කොච්චර build up වෙනවද කියලා. right. මම එතකොට බත් කියන්නේ මොකක්ද ඔබ්ජෙක්ට් එක මේ? බලන්න බත් කියන්නේ ඔබ්ජෙක්ට්. කර්තෘ කර්ම ක්‍රියා. ඒතර මෙතන ක්‍රියාව තමයි කනවා. කමි. මේ ලියන භාෂාවෙන්නේ මං කිව්වේ. ඕන කමි නැත්තම් කනවා කියන්න පුළුවන්. එහෙනම් ලියන්න සිංහලයේදී කර්තෘට පස්සේනේ කර්මය. ඔයගොල්ලන් ඒක තේරිච්ච? ක්‍රියාවට භාජනය වෙනසේ. ඉෂානි අනිවාර්යයෙන්ම ගොඩ යන්න පුළුවන්. පන්තිට ජොයින් වෙන්න අනිවාර්යයෙන්ම පුළුවන්.
කිසිම ආකාරයෙන් බය වෙන්න එපා. ඔයාලට තියෙන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මට ඒවත් අහන්න මම උත්තර දෙන්නම්. හොඳට මතක තියාගන්න ඉංග්‍රීසි වලදී ඔක වෙනස් වෙනවා. දැන් සිංහලයේදී එන්නේ කතුරුට පස්සේ කර්මනේ. ඔන්න බලන්න ඉංග්‍රීසි වලදී වෙනදී. මේ ටික ඉගෙන ගත්තත් අද හොඳටම ඇති. ඔන්න බලන්නකෝ. අපි ওই වෙන කයියේ අරව අනවශ්‍ය කතා නවත්තලා වැඩේ කරමු. එච්චරයි අපිට ඕන. මේ ළමයි හැමෝම උනන්දුයි ජොයින් වෙන්න මං පිළිබඳ විශ්වාසයක් තියෙන ජොයින් වෙන හැමෝම බය වෙන්න එපා. ඔයාට අනිවාර්යෙන් ඒ ටික සියල්ලම ලැබෙනවා. right. ඉංග්‍රීසි වලදී ඕකේ වෙන්නේ ළමයි පොඩි වෙනසක් වෙනවා. සබ්ජෙක්ට් එකට පස්සේ ඉන්නේ verb එක. verb එකට පස්සේ object එක ඇවිල්ලා rest එක එනවා. බලන්න. ඒ කියන්නේ කර්තෘට පස්සේ එන්නේ ක්‍රියාව. ක්‍රියාවට පස්සේ කර්මය. දැන් මේ බලන්න. I eat rice. හොඳට බලන්න. එහෙනම් ලියන්නේ ඉංග්‍රීසි වලදී කර්තෘ වෙන්නේ ක්‍රියාවට පස්සේ. සිංහල වලදී එන්නේ කර්තෘට පස්සේ එන්නේ කර්මය. හරි නේද? මම වාට රෙජිස්ටර් ගෲප් එක හදලා කතා කරන්න අවස්ථාව දෙන්න මයික් ඔන් කරලා. අද මයික් ඔන් කරපු ගමන් එක එක ශබ්ද දානවා. හරි චාටර් වැඩ කරනවා. ඒක අර. ඔගොල්ලෝ දැන් මට මේ ෆීඩ් එක යාමට ඔගොල්ලොන්ට එහෙම එන්න තියන්නේ නැහැ මම. ඔගොල්ලෝ ගැන හිතන්න. right. ඔන්න ඔය ටික. දැන් මේ ඔයාලා දැකලා තියෙනවා ලංකාවේ සමහර මිනිස්සු ඉන්නවා ඉංග්‍රීසි වලින් විතර සිංහලෙන් කතා කරනවා. එතකොට ඒ ක්‍රියාව මැදට මම කියන්නේ ඒක කරන්න කිසිම ගැටලුවක් නැහැ. එතකොට මේකේ එන්නේ මොකද්ද බලන්න සිංහලෙන් එන විදිය බලන්න. මම කනවා බත් බලන්නකො. ක්‍රියාව වෙන්නේ මැදට. මම කනවා බත් මම උගන්වනවා ඉංග්‍රීසි මම හිතනවා ඉංග්‍රීසි වලින් අන ක්‍රියාව මම අම්මා උයනවා බත් මෙම මම දෙනවා ෆ්‍රී වයිෆයි බලන්න අර දෙක මැදට දානවා ක්‍රියාව ඒ ඉංග්‍රීසි පැටර්න් එක දැන් ඔයා ප්‍රැක්ටිස් වෙන්න ඕනේ මැදට ක්‍රියාව දාන්න මොකද ඔයාට සිංහල පුළුවන් දැන් ඉංග්‍රීසි නේ බැරි එහෙනම් නිතරම මැදට ක්‍රියාව වෙන්නේ ඉංග්‍රීසි වල එන්නේ ක්‍රියාව මැදට ඔබලන් ඒ ටික තේරුම් ගත්ත අයද මේ පන්තිරේ ජොයින් වෙලා නිකන් හරි අද විතරක් ආව නම් කමන්නේ අර ගියත් කමන්නේ කිසිම ගැටලුවක් නැහැ right ඒ ටික ඉගෙන ගත්තනේ තව තියෙනවා මම ඊළඟ සතියේ අනිවාර්යෙන් කරන සඳ මේ පන්තියේ සුපුරුදු ක්ලාස් එක තියෙන වෙනසක් වෙන්නේ හැබැයි පේපර් ක්ලාස් ඒවා මේවා තියෙනවා ඒ වගේ මේව ගන්නන්නේ ගෙලින්ම පේපරේ සාකච්ඡා කරනවා මම ඒවට ජොයින් වෙන ටික දවසක් ජොයින් වුණාට පස්සේ වාට තේරෙන්නේ නිකම් පළවෙනි මාසේ ජොයින් වෙලා ටික දවසක් යනකොට වාට මේක අර ට්‍රැක් එකට වැටෙනවා එච්චරයි කියන්නේ බය වෙන්න එපා අභියෝගේ බාර ගන්න පන්ති පුළුවන් තරම් මම ජොයින් වෙන්න chance එක දීලා තියෙනවා අසාධාරණයක් නෑ මොනවද තියෙන තව ඔයාලට ප්‍රශ්න අහන්න බලන්න මොනවද තියෙන ගැටලු මුල් දවස් කියන්නේ ඉතින් මේ සතිය ඇතුළත රෙජිස්ටර් වෙන්න ඕන මම අත වශයෙන්ම ගෲප් එකට ලින්ක් එක දාන්නේ නැහැ කිසිසේත්ම මොකද මට තව ළමයි ඉන්නවා ඒ ළමයි දාලා මට කවදාවත් පන්තියකදී අපි කරදරයක් වෙන්නේ නැහැ මගේ මූඩ් ඩවුන් යනවා කියන්නේ ළමයට කරන අසාධාරණයක් හරි ඒක නිසා රෙජිස්ටර් ගෲප් එකට විතරයි මම ලින්ක් එක දාන්නේ පුළුවන් හැමෝම රෙජිස්ටර් වෙන්න අනවශ්‍ය විදිහට ලින්ක් එක දුන්නාම මට ෂොට් එක හම්බුනේ. ඒක මම කරන්නේ. පොඩ්ඩක් මම ඔයාලට බලමු පෙන්නන්නම්. right
එතකොට මේක ගෲප් එකක් පිළිවෙලට හැදුවා හරිය. හැමෝම ඇත්තටම සේම ගෲප් එකට කමෙන්ට් එකක් දානවා මොනවා හරි ඉගෙන ගත්තද පන්තියට ජොයින් වෙනවද කොහොමද අපි කියන්නේ රයිට් වාගේ කමෙන්ට් එකක් ඇදෙන්නේ රයිට් දෙසැම්බර් වල රෙජිස්ට්‍රේෂන් පොඩක් ඉන්න දෙසැම්බර් වල රෙජිස්ට්‍රේෂන් වුණායට කොහොමද ඒ අය අනිවාර්යෙන් මෙන්න විභාගේ අට ළඟට ඇවිල්ලා ක්ලාස් වලට යන්න එපා මුලින්ම සූදානම් වෙන්න ඉංග්‍රීසි IT කියන සබ්ජෙක්ට් වලදී ළමයි කරන්නේ ගණන් ගන්න. හැබැයි ගණන් ගන්න නැති එකේ පනිෂ්මන්ට් එක අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඒකේ රිසල්ට් එක එන්න ගන්න. එක්සෑම් එකට කලින් සිලබස් එක කවර් කරගන්න පුළුවන් වේද? ඕගොල්ලොන්ට සිලබස් ගැන පැත්තකින් තියලා මගේ පන්තියට එන්නකෝ. ඔය සිලබස් කියන කෙහෙල් මල පැත්තකින් තියන්න. සිලබස් එක මම දන්නවා. පන්තියට එන්න, පන්තියට ඇවිල්ලා විභාගෙට යන්න. එච්චරයි. ඔය කෙහෙල් මල සිලබස් එක ගැන මුකුත්ම හිතන්න යන්න එපා. අය මේක මේ ජෝග්‍රෆි බුද්ධ ධර්මයේ මේ ඉතිහාසයේ ඒ වගේ කතාවක් නෙමෙයි මේක. මේකට එන සිලබස් එක ආයේ ඒක ගැන හිතන්න යන්න එපා. පන්ති එන්නකෝ. සිලබස් එක හිතින් අයින් කරලා පන්තියට සහභාගී වෙලා බලන්න. එච්චරයි මට කියන්න තියෙන්නේ. දෙසැම්බර් වල රෙජිස්ට්‍රේෂන් වුණාට කිසි ගැටලුවක් නැහැ. ඔක්කොම පන්තියේ ඉන්නේ කිසිම වෙන්නේ නැහැ. තේරෙනවා සර් හොඳට තේරෙනවා ආසයි ඉගෙන ගන්න. ක්ලාස් එකට ෆස්ට් එක්සෑම් එකේ D+ අනිවාර්යෙන් කරන්න ඕන. තියෙන්නේ මේ පාර ගොඩ යන්න ඕන. රයිට් ඕකේ. ගෲප් එකට මැසේජ් එකක් දාන්න පුළුවන් නම් හැමෝම යල්නේ එක්සෑම් මාර්තු වේද? මාර්තු වෙනවා තමයි දැන් කතාව යන්නේ. දින යන්නම් දාලා නැහැ. ඉංග්‍රීසි එක මාර්තු වෙනවා කියලා තමයි කියන්නේ. සර් මං කැලණියේ BBM ඩිග්‍රී එක කරන්නේ. අනේ සර් මට අනිවාර්යයෙන්ම ගොඩ යන්න. කිසිම ආකාරයෙන් බය වෙන්න එපා. පන්තිට ජොයින් වෙන්න. ඉතින් ඔයා හොඳ ළමෙක් ගිහිල්ලා බලන්න YouTube channel එක. බලලා ඔයගොල්ලෝ මේව කරගන්න. ඉතින් අපි නිවුස් පේපර් කරනවා මම. දැන් අද මේ අතරම පොඩියට පටන් ගන්න. නිවුස් පේපර් එකක් එහෙම කරනවා රචනා කරනවා දැනුම වර්ධනය කරගන්න. කිසිම ප්‍රශ්නයක් ඇති කරගන්න එපා. ඔයාට මොනවද තව ගැටලු තියෙන්නේ? හැමදාම කීයද ක්ලාස් එක ඉවර වෙන්නේ? අපිට අලුතින් තමයි ලෙක්චර්ස් පටන් ගන්න. හින්දා මුලින් ඉඳලම ඉඳලා යන එක පහසුයි. අනිවාර්යයෙන්ම 10ට තමයි 10න් එහා කරන්න. මගේ සාමාන්‍යයෙන් දෙයක් තියෙනවා මම පටන් ගන්න වෙලාවට. 8:05 වෙනකොට පටන් ගන්න. සාමාන්‍යයෙන් 10 වෙනකොට ඉවර කරනවා. මොකද අපි පන්ති ගොඩක් කරන්න ඕනේ ළමයින්ට. දැන් ඔයාලට පන්ති 4කට 5කට ජොයින් වෙන්න chance එක දීලානේ මම තියෙන්නේ. එහෙම කියලානේ අපි රුපියල් 1000ක් ගන්න. එහෙම නැතුව ළමයින්ට අසාධාරණකම් කරලා ඌරගෙන කාලා ඒ වගේ වැඩ කරන්නේ නැහැ. ඒක නිසා කිසිම ගැටලුවක් නැහැ. හැමෝටම සාධාරණ විදිහට තමයි යන්නේ. මේ මාසේ 16න් පස්සේ ජොයින් වුණාට කමක් නැහැ. පුළුවන් තරම් ඉක්මනට එන්න බලන්න. මම දන්නවා ඔය එක්සෑම් තියෙනවනේ. ඒක මම දන්නවා. රයිට්. පුළුවන් තරම් එන්න. පුළුවන් හැම වීඩියෝ එකක්ම මම රෙජිස්ටර් ගෲප් එකට ෂෙයා කරනවා. පුළුවන් වෙන හැම වීඩියෝ එකක්ම ඒක ගැන බය වෙන්න එපා. අවශ්‍ය කරන දේවල් දෙනවා. right ඔයා මේ අර මේ තැන් තැන් වල ඇවිදලා අන්න අවශ්‍ය දෙ ගමන් ගිහිල්ලා එක වෙලාවට හැමදාම එන්න නැතු ඉල්ලන්න ලෑස්ති වෙන්න එපා. YouTube channel එක name එක මොකද්ද? Successful Life. මෙදින් Successful Life YouTube channel. අලුතෙන්ම මම ඕගොල්ලෝ වෙනුවෙන් හැදුවේ බාහිර පාතිසුම් වෙනුවෙන්ම අපි පේපර් සාකච්ඡා කරපුවා හැමදේම මේකේ තියෙනවා. මොනවද තව තියෙන ගැටලු? ගෙවින් ඉතින් ඔක්කොම ඔන්ලයින් කරන්නේ ස්ලිප් එක වන්න මට එච්චරයි. right පේ කරන්නේ කොහොමද? පේ කරන්නේ එහෙම තමයි ඉතින් වෙනසක් නැහැ. අච්චරයි. වෙන මොකුත් නැහැ. හැබැයි ස්ලිප් එකේ නම ලියන්න. ඔයාලට ATM එකෙන් දාන්න පුළුවන්. බැංකුව වලට යන්න අවශ්‍ය නැහැනේ. ATM එකෙන් ගත්ත ස්ලිප් එක දැම්ම ඔන්ලයින් දැම්ම එහෙම තමයි ළමයි දාන්නේ. YouTube channel එකේ name එක. ගෙවින් කරන්නේ කොහොමද? හෙට මෝර්නින් ක්ලාස් එකට එන්න පුළුවන්. හෙට මෝර්නින් නෑනේ. හෙට මෝර්නින් නෑ. මෝර්නින් තියෙන බ්‍රහස්පතින්දා. බ්‍රහස්පතින්දායි ඉරිදා.
බදාදා ක්ලාස් එකට ජොයින් වෙන්න මේ රෙජිස්ටර් වෙන්න ගෲප් එකට. නැත්තම් මේ පොල් ලින්ක් එක දෙන්නේ නැහැ මම. 10ද රෙජිස්ටර් වෙන්නේ 10 දෙනාට දෙනවා. එච්චරයි. හරිද? බලමු. ඒ වෙලාව බලමු. බදාදා රෑ පන්තිය තියෙනවා. ඒකෙද කරන්නේ ඒකෙදී සමහරට පේපර් සාකච්ඡා කරනවා, ග්‍රැමර් කොටස් කරනවා. හරි ටෙන්සස් කරනවා. ඒක ගැන ජොයින් වෙන්න. මේ පන්තිය හරිම වැදගත් සඳහන්. මොකද මේක අර බේසික් ග්‍රැමර් ටික යනවනේ මම. ඒක ගැන හොඳ අවධානයෙන් ඉන්න. හරි. තව මොනවද තියෙන ප්‍රශ්න වාට? අහන්න මොනවද තියෙන්නේ? හැමෝම ජොයින් වෙච්ච හැම කෙනෙක්ම පුළුවන් නම් ඔයාගේ අයිඩියා එකක් දාන්න ගෲප් එකට. ජොයින් වෙන්න. ඒකට ඉතින් අර ගුරුවරයාට කරන පොඩි උදව්වක් වශයෙන් මැසේජ් එකක් දාන්න එක වටිනවනේ අපිට. රයිට්. වාගේ අදහස වාගේ මොන ක්ලාස් එක හොඳයිද වගේ ගත්තද මොනවද වාට තේරෙනවද ගැටලු මොනවද ප්‍රශ්න මොනවද මට ඕන ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න පුළුවන්. ඉතින් ගැටලු වන්නේ. right. මොකද නැවත ක්ලාස් එක බදාද තියෙනවා. මම ගෲප් එකක් දැනටමත් හදලා තියෙන සමහර අය රෙජිස්ටර් වෙලා ඉන්නවා. නැවත ක්ලාස් එකට ජොයින් වෙන අය අපි වෙනම ගෲප් එකක් හදනවා. ඔයාලා කට්ටිය කියන්නේ දැන් මේ අලුතින් ජොයින් වෙන සෙට් එක වෙනම එකක් මම හදනවා. අර කලින් ළමයින්ගේ එකට දාන්නේ නැහැ. Wednesday හොඳට තේරෙන උගන්න හොඳයි. right okay thank you. කොහොමද register වෙන මම group එකට දාන්න අතුරුතුරු. so Wednesday class එක තියෙනවා. මග හැරෙන්න පාඩම් වලට record දෙනවා. උවමනා පාඩම් වලට record එක දෙනවා. බය වෙන්න එපා. right. ඉතින් මෙහෙමයි. අපි සාමාන්‍යයෙන් කරන procedure එහෙම තමයි යන්නේ. බදාදා බැරි නම් සෙන්සුරාදා ඉරිදා හරි රෑ එන්න. මොකද සෙන්සුරාදාක් තියෙනවනේ පන්ති. සෙන්සුරාදා රෑක් තියෙනවා, ඉරිදා රෑක් තියෙනවනේ. මං කිව්වේ දවස් ඔයාට සාමාන්‍ය දවස් 5ක් විතර, දවස් 6ක් විතර ජොයින් වෙන්න පුළුවන්. chance එක දීලා තියෙනවා. right okay. මොනවා හරි තව ප්‍රශ්න තියෙනවා නම් මට එවන්න. මැසේජ් එකක් දාන්න, group එකට මැසේජ් එකක් දාන්න හැමෝම. join in group. right okay. Thank you very much. Happy New Year. Have a good night, everybody. Right. තව ප්‍රශ්න තියෙනවා නම් මට අත්‍තරම මේ මැසේජ් එකක් දාන්න. group එකට මැසේජ් එකක් දාන්න. Right okay. Thank you very much. Right.